ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. අද අපි විවේක ඉරිදා දවස ඔබෙන් වෙන් කරවා ගනිමින් විශේෂ සංවාදයේ වැඩසටහනකට හෝරා දෙක කාලයක් අරගෙන අපි මේ මොහොතේ පවතින කොරෝනා වසංගතයේ ඒ ඔස්සේ තියෙන ප්‍රතිකාරම ක්‍රම සහ විශේෂයෙන්ම මේ මොහොතේ මේ වැඩසටහන නරඹන ඔබගේ වගකීම කුමක්ද? මේ වසංගත හමුවේදීත් අපේ ජන ජීවිතය යථාවත් කිරීමට අප ගත යුතු ක්‍රියාමාර්ග මොනවාද? මේ පිළිබඳ සංවාදයේ නිරත වන්නට සාකච්ඡා කරන්නට ඔබ අප දැනුවත් වන වඩාත් සුදුසු පිරිත අපි අද කැඳවාගත ආරාධනා කළා. අපි ඒ සමග දෙක කාලයක් ඔස්සේ මේ කාරණා ගැන සංවාද නිරතවන්න සූදානම්. මගේ වම් පැත්තේ අපි කෙළවරෙන් හඳුනා ගනිමු ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ සභාපතිතුමන්ට අපි ආරාධනා කළා. කොළඹ විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ඉන්දික කරුණාතිලක මහතාට බොහොම ගෞරවණීයව පිළිගන්න ඔබතුමන් ආයුබෝවන්. ඒ වගේම අපි ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ උපසභාපති කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ මහාචාර්ය මනෝජ් වීරසිංහ මහතාට ආරාධනා කළා. බොහොම ගෞරවණීයව ඔබතුමනුත් පිළිගන්නවා ආයුබෝවන්. ඒ වගේම මගේ දකුණු පැත්තෙන් ज्येष्ठ कायिक रोग विशेषज्ञ वैद्य वगैम कायिक रोग विशेषज्ञ वैद्य वरुण गे संगमे कर सभापत्तुमान वगैम अपि मे मोहते अपि तुमान बहुम माध्यम दाकिनो जातिक बोवन रोग विद्यायतने आईडी श्रो हले हेतुमान कन कार्य बारे समग्र विशेषज्ञ वैद्य आनंद जीव क्रम तुम गौरव पिलिकानो आई वन तुमान वगैम अपि आराधना कला श्रीलंका शुद्धजीवी विद्यायतने संबंध कटिगत सभापत्तु विशेषज्ञ वैद्य शिराणी चंद्रश्री महात्म्य දකුණු කොළඹ ශික්ෂණ රෝහලේ තුමිය වෘත්තීය කටයුතු කරන ඔබතුමන් මම ගෞරවයෙන් පිළිගන්නවා ආයුබෝවන්. අපි මේ හෝරා දෙක කාලය තුලදී කොරෝනා වෛරසයේ ව්‍යාප්තිය එහි රෝග පාලනය හා සම්බන්ධ වගේම යම් කිසි නිශ්චිත කාලයකින් පස්සේ නිවසේ සිට මේ වැඩසටහන අරමුණු ඔබට දුරකථන අවස්ථා ලබා දෙන්න සූදානම් නම් නිශ්චිත දරුවතිය යුතු වැදගත් ප්‍රශ්න සඳහා මම ආරම්භයේ ලබා ගන්න කැමති විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේක්‍රමතුමනි දැන් මේ මොහොත වන විට රෝග ව්‍යාප්ති හා සම්බන්ධ තිබෙන වර්තමාන අලුත්ම තත්ත්වය කුමක්ද? එහි මතුවන අනෙකුත් කාරණා ගැන අපි දකිනවා විවිධ තත්ත්වයන් කියවෙනවා. දැන් ඉතාම දැඩි තත්ත්වයකට ගිහිල්ලා තියෙන්නේ. මේම විවිධ වාර්තා සමහරු පළ කරනවා, මත පළ කරන බව අපි දකිනවා. එනිසාම මේ මොහොත වන විට COVID-19 රෝගයේ තිබෙන වර්තමාන තත්ත්වයේ ව්‍යාප්තිය පිළිබඳ මම කැමති ආරම්භයේදී ප්‍රසන්නට अभी श्रीलांकिक पलमु रोगिया वार्ताऊनी सेप्टेंबर इकोलहा इतकोटे एदक्वा इतन सिट मेदक्वा रोगीन हारसी असुवाक पमन वार्ता विलाती तर मे रोगीन मूलावस्थावेदी बहुम सीमित स्थान वलट सीमा उना विशेषेन्म ये आय आश्रय करपुखीपदनेकुट ये वटा तमय मे रोगे पेतुरुनी නමුත් අපි දැන් සති දෙකකට විතර කලින් දුක්වා විශේෂයෙන්ම ප්‍රදේශ කිහිපයක ඒ කියන්නේ සුදුවැල්ල බණ්ඩාරනායක මාවත ඒ වගේ ප්‍රදේශ 3-4ක විශේෂයෙන්ම මේ ජනතාව බොහොම ඒක රාශී වෙලා බොහොම තදබදයේ ඉන්න වෙලා ඉන්න ස්ථානවල මේ රෝගය ටිකක් වැඩිපුර පැතිරීමක් දකින්න ලැබුණා. ඉතින් ඒ ප්‍රතිපලයත් ඒ තත්ත්වයත් එක්ක අපි බලාපොරොත්තු වෙනවා මේ වෛරසය මොකද මේක බොහොම පහසුවෙන් පැතිරෙන වෛරසයක් ඒක පැතිරීමේ අවදානමක් තියෙන බව. ඊළඟට දැන් අපිට වාර්තා වෙනවා රටේ ප්‍රදේශ කිහිපයකින් වරින් වර රෝගීන් කීප දෙනෙක් හමු වන බව. ඉතින් මේකත් එක්ක මේක මේ සමාජය තුළ පැතිරීමේ අවදානමක් තිබෙනවා. ඉතින් ඒ අවදානම් සහගත අවස්ථාවේ තමයි අපි දැන් ඉන්නේ. ඉතින් මේ වෛරසය පැතිරීම දිහා බැලුවහම මේ තත්ත්වය හැම රටේම තියෙන තත්ත්වයක්. අපි හැම විටම උත්සාහ කරන්නේ මේකේ පැතිරීම අඩු කරගෙන අපිට මේක පාලනය කරගන්න පරිපාලනය කරගන්න පුළුවන් අන්දමට සෞඛ්‍ය පැත්තෙන් අපිට ප්‍රතිකාර කරන්න පුළුවන් මට්ටමට මේ වගේ තත්ත්වයකට තියාගන්න තමයි අපි හැමතිස්සෙම උත්සාහ කරන්නේ. ඉතින් තවමත් අපි ඒ උත්සාහය දැරිය යුතු වෙනවා. ඒ උත්සාහයේ අපි වගේම ඔබත් වැදගත් පාර්ශ්වකරුවෝ. මොකද ඔබ අප පරිස්සම් විය යුත්තේ ඔබේ අපේ පරිස්සම සඳහා. ඉතින් එහිම අපි වැඩ කරොත් අපිට පුළුවන් වෙනවා මේක රටේ ප්‍රදේශවල පැතිරුණත් අපිට මේ පාලනයක් ඇතුව මේ පැතිරීම තියාගන්නට අපිට හැකියාව ලැබෙනවා. ඔබතුමා කියන මේ පාලනයක් ඇතිව මේ පැතිරීම තියාගන්නට කියන මම කැමති විශේෂයෙන් මහාචාර්ය ඉන්දික කරුණාවදක මෙතුමනි දැන් මේ මොහොත වන විට මේ රෝග ව්‍යාප්තිය හා සම්බන්ධව සමහර කාරණාවලදී අපි දකිනවා ඇදිර නීතිය කනෙව්වා ඇදිර නීතිය ක්‍රියාත්මක වුණා සමහර දිස්ත්‍රික්කවල ඇදිර නීතිය ඉවත් වෙනවා දැන් අද අලුත් තත්ත්වයක් අද රාත්‍රී උත්ගත වෙලා තියෙනවා සමහරව විවිධ මත පල කරන ඇඳුර නීතිය තමයි රෝග පාලනයේ හොඳම දේ කියලා මම පොදුවේ මේ ප්‍රශ්න විමසන්නේ දැන් මේ ඇඳුර නීතිය වගේ නෛතික ක්‍රියාමාර්ග වලින් මොකද ලබා ගන්න පුළුවන් දායකත්ව නැත්නම් ඉන්නේ හාට මොකද ගන්න තියෙන පියවර ඔව් ඒක මේ ඉතාමත් හොඳ ප්‍රශ්නයක් මොකද මෙහිදී මූලික අරමුණ මොකද්ද කියන එක අපි මුලින්ම කල්පනා කළ යුතුයි මේ රෝගයේ බොහෝම වැළැක්වීමට මූලිකම අරමුණ තමයි කායික දුරස්ථභාවය ඇති කිරීම සංචරණයේ සීමා කිරීම. ඉතින් එහිදී
ඇඳිරි නීතිය කියන්නේ මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන් එක ක්‍රමයක්. ඒ ක්‍රමය පාවිච්චි කරාම සංචරණයේ සීමා වෙනවා. සංචරණයේ සීමා වෙනකොට එක් අයෙක්ගෙන් තවත් අයෙකුට රෝගය බෝ වීම අවම වෙනවා. ඒ වගේම තවත් ක්‍රම පාවිච්චි කරන්න පුළුවන් මේ සංචරණයේ සීමා කරන්න. ඒ විවිධ ක්‍රම මගින් මේ රෝගය පාලනය කිරීම අවශ්‍යයි. ඉතින් මෙහිදී අපිට කියන්න තියෙන්නේ ඇඳිරි නීතියේ එක ක්‍රමයක්. ඒ වගේම තවත් ක්‍රම ගණනාවක් තියෙනවා. අත්‍යවශ්‍යම දේ තමයි අපි තව සෑහෙන කාලයක් යනකල් මේ සංචරණයේ සීමා කිරීම කියන එක අනිවාර්යයෙන්ම කළ යුතු දෙයක් වෙනවා. මොකද ලෝකයේ පුරා පවතින දත්ත සලකා බලනකොට ඒ වගේම ලෝකයේ පුරා මේ වගේ වසංගත පැතිරීම සලකා බලනකොට අපිට කියන්න බෑ මේ වසංගත තත්ත්වය දවසකින් දෙකකින් සතියකින් මාසෙකින් ඉවරනවා කියලා. මේක ඉතා දීර්ඝ කාලයක් පවතින සටනක් වෙන්න පුළුවන්. ඒ සඳහා අපි සූදානම් විය යුතුයි. මෙහිදී ඒට සාර්ථකව මුහුණ දෙන්න නම් ඒ පාලනය කිරීමට නම් මේ සංචරණයේ සීමා කිරීම අත්‍යවශ්‍ය වෙනවා. ඒ සඳහා විවිධ ක්‍රියාමාර්ග විවිධ කාල පරතර ඇතුව ගැනීමට සිද්ධ වෙනවා. දැන් ඔබතුමා පැහැදිලි කරනවා මේ සංචරණය ක්‍රියාමාර්ග නොවැළැක්වීම නැත්නම් පාලනය කරන්න ඕනේ කියලා. ඒ වගේම දැන් නීති පැනෙව්වා අපි දැක්කා විවිධ ආකාරයෙන් ඊයර් වනට අලුතෙන් පැනෙව්වා ජාතික හැඳුනුම් පත අංකය අනුව තමයි එළියට යන්න ඕනේ කියලා. මම කැමති මහාචාර්ය බණුජීත සිංහ මහත්මයා දැන් මේ කාරණා සියල්ලත් එක්ක විශේෂයෙන් අපි සංවාදයක් විතර මේ ඉදිරියට අරන් යනවා නම් මේ යම්කිසි නියාමනය යම්කිසි නීති රජය විසින් පනවනවා. අනෙක් පැත්තෙන් පොලිසිය ඒ නීති ක්‍රියාත්මක වෙනවාද හොයලා බලනවා. හැබැයි ජනතාව කොහොමද මේකට ප්‍රතිචාර දක්වන්න ඕනේ? මේ පනවන නීති සහ මේවා අනුගමනය කිරීම හා සම්බන්ධ කොහොමද ජනතාව වගකීම තිබෙන්නේ? ඔව් ඇත්තටම ඒ කියන එක ඉතා වැදගත් වෙන්නේ පුරවැසියෙකුගේ වගකීම කොහොමද කියන එක. දැන් පුරවැසියෙකුගේ වගකීම රට ආරක්ෂා කිරීම නම් මේ සියලුම කටයුතු මේ දක්වා සිදු වුණේ රට ආරක්ෂා කිරීම වෙනුවෙන්. රජය පැත්තෙන් හෝ ආරක්ෂක අමුදා පැත්තෙන් හෝ සෞඛ්‍ය ක්ෂේත්‍රයෙන් හෝ යම් යම් නීති රීති පැනවීම් ඒ සම්බන්ධ උපදෙස් දීම් නිරතුරුවම පහුගිය මාස එකමාර දෙකක කාලය තුනක වුණා. එතනදී අපි බලන්න ඕනේ පුරවැසියා පුරවැසියාගේ වගකීම කොච්චර මට්ටමකට ඇත්තටම අනුගමනය කරාද ඒගොල්ලන්ගේ දායකත්වය කොච්චර දුන්නද කියලා. ඒකදී මම ඉතාම පැහැදිලිව කරුණු කීපයක් කිව යුතු එකක් තමයි ඇත්තටම පුරවැසියන් වශයෙන් මේ රටේ සැලකිය යුතු වැඩි කොටස කියාගේ වගකීම ඉටු කරා. ඒක නෑ කියන්න බෑ. දැන් මාසෙකුත් දවස් අද වෙනකොට මං හිතන්නේ 7ක් 6ක් 7ක් විතර ඇඳිරි නීතිය පනවලා තියෙනවා. දැන් ඇඳිරි නීතිය කියන්නේ කොමක්ද කියන එක පොඩ්ඩක් සලකා බැලුවොත් ඇඳිරි නීතිය කියන එක අපිට එච්චර නුපුරුදු කාර්යයක් නෙවෙයිනේ. අපි ගිය වසරෙත් ඇඳිරි නීතියට මුහුණ දුන්නා. දින ගණනාවක්. ඒ කියන්නේ අපේ පුරවැසියන් විදියට පුරවැසියන්ගේ ආරක්ෂාව වෙනුවෙන් සහ රටේ ආරක්ෂාව වෙනුවෙන් මහජන ආරක්ෂාව වෙනුවෙන් පාවිච්චි කරන මෙවලමක් තමයි ඇඳිරි නීතිය කියන්නේ. ඒක පාවිච්චි කරන්න වෙන හේතු සාධක විවිධාකාරයි. දැන් ගිය වසරේදී ඇඳිරි නීතිය පනවන්න උනේ යම්කිසි කාරණයක් වෙනුවෙන්. නමුත් මේ වසරේ ඇඳිරි නීතිය පනවන්න වෙලා තියෙන්නේ ගිය වසරේ පැමිණිච්ච කාරණය වෙනුවෙන් නෙවෙයි. නමුත් වෙනත් කාරණයක් වෙනුවෙන්. හැබැයි ඒකත් මහජන ආරක්ෂාව සඳහා. මොකද්ද මෙතනදී අපේ යුතුකම? උදාහරණයක් විදිහට අපි දැන් මේ කතා කරන්නේ බෝවන රෝගයක් වසංගතයක් පිළිබඳ රටතුර පැතිර යන අවස්ථාවකදී කොහොමද පුරවැසියන් ආරක්ෂා කරගැනීමේ ඒගොල්ලොන්ගේ සංචරණයේ සීමා කිරීම තුල දැන් ඇඳිරි නීතිය කරන්න පුළුවන් සංචරණයේ සීමා කිරීම දැන් ගේ ඇතුලේ අපි මීටරයක් දුරින් ඉන්න එක හෝ පාලනය කරන්න එකට බෑ දැන් ඒක දෙකක් එතකොට දැන් අපි පුද්ගලීය විදිහට පුරවැසියෝ විදිහට අපි සංචරණය අපේම අයිතියක් අපේම වගකීමක් අබ වග වෙමින් නවත්තගෙන හිටියානම් අපි සූදානම් වුණා නම් නෑ අපි මේ ප්‍රසිද්ධ ස්ථානවලට යන්නේ නෑ අපි අවම විදිහටයි අත්‍යවශ්‍ය කාරණයකට පමණමයි අපි එළියට බහින්නේ අපි රැකියාවට ගියත් රැකියාවේ ඇතුලේදී මේ දුසස්ත්‍වභාවයේ රකින්නවා අපි අර සනීප ආරක්ෂාව සම්බන්ධයෙන් ඉතාම හොඳින් කැප වෙනවා ඒ කාරණා ඔක්කොම කරගෙන හිටියා නම් මං හිතන්නේ මාසෙක දවස් 7ක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ ඉදිරි නිතිය පවත්වා ගන්න. ගැටලුව තියෙන්නේ අපේ මානව චර්යාවේදී අපි කියන්නේ social animals නැත්තම් සමාජයේ එක නිතර ගැටෙන්න කැමති කොටසක්. ඒ ගැටීම
සමහරලාට අපිට නිකන් පාලනය කරගන්න බැරි වෙනවා. නිකන් හිතෙනවා යන්නේ මිනිස්සු ඉන්න තැනකට යාළු හම්බ වෙන්න, හවසට ක්‍රිකට් ගහන්න, කාඩ් අතක් ගහන්න, එහා ගෙදරට යන්න නැත්තම් මේ මේ ඇඳුමක් ගන්න යන්න. ඒ කාරණා කිව්ව පළියට නොකරන නිසා තමයි ඇඳුම් නීතිය වගේ එකක් මෙවලමක් විදිහට පාවිච්චි කරන්න උනේ. ඒක දිගින් දිගටම ගෙනියන්න උන තියෙන නිසා. මොකද අපි දකිනවා දැනටත් මං හිතන්නේ ලංකාවේ වැඩිම සංඛ්‍යා එන්නේ ආසාදිතු නෙවෙයිනේ. තාම 400යි. නමුත් වැඩිම සංඛ්‍යා එන්නේ ඇඳුම් නීතිය කඩකිරීම. ඒකෙම පේනවා අපි අර ජනතාවක් පුරවැසියන් විදියට එක්තරා කොටසක් මේ පුරවැසි වගකීම ඉටු කරගෙන නැහැ අනිත් අයගේ සහ අපේ ආරක්ෂාව වෙනුවෙන්. ඒ ආරක්ෂාව වෙනුවෙන් අපි වගකීම ඉටු කරගෙන දුරස්ථභාවය තබාගෙන හිටියනම් මං හිතන්නේ මේ ගැටලුවට ලොකු විසඳුමක් එනවා. මට තව පොඩි කාරණයක් එකතු කරන්න දෙන්න. මං හිතන්නේ අර මුලින් අතුකිත ගැටලුවත් එක්ක ඔබතුමා නැගුව ප්‍රශ්නයත් එක්ක දැන් පහුගිය දවස් 4 5 ඇතුළත අපේ සංඛ්‍යාවන් ආසද්දිතයන්ගේ එකපාර 100ක් විතර වැඩි වුණා. ඒ වැඩිවීම තුල තමයි යම් තටි ගැනීමක් ඇති උනේ විශේෂයෙන්ම මහජනතාවට සහ නිකම් බයක් ඇති උනේ. නමුත් අපි ඉතා පැහැදිලිව කියන්න ඕනේ මේ 100 කියලා හෝ 120 කියන කාරණය ඇති උනේ කොතනද කියන එක. මේක රට වටේම එකපාර ඇති වෙච්ච කාරණයක් නෙවෙයි. අපි ඉතාම පැහැදිලිව දන්නවා පොකුරු කීපයක් තියෙනවා දැනට හඳුනාගෙන මේ ආසාදනය තියෙන ඒ පොකුරු විශාල පොකුරු බවට පත්වීම තුළ තමයි මේ සංඛ්‍යාව වැඩි වුණේ. ඒ කියන්නේ විශේෂයෙන්ම කෙසල්වත්ත ප්‍රදේශයේ කොළඹ මැද ප්‍රදේශයේ පිටි ඉතාම ජනගහන අධික ප්‍රදේශයක අනිවාර්යයෙන්ම ආසද්දිතිය කම්මුණොත් එතන ලැබෙන අනිත් ආසද්දිය ගාන වැඩි. දැන් නාවික හමුදා කදෝරක වගේ තැනක රන්නේ විරුව ඉන්න තැනක් ඒගොල්ලෝ උදේ ඉඳන් රෑ වෙනකම් වැඩ කරන අය ඒගොල්ලෝ ඇවිල්ලා තියෙන පාසුකම් යම් බණ්ඩම පාසුකම් තියෙනවා. නමුත් ඒගොල්ලොත් එකට වැඩ කරන කණ්ඩායමක් විතර වැඩ කරන. ඉතින් කණ්ඩායමක් තුල වැඩ කරන අයගේ ඇතුළ පැතිරීම තරමක් වැඩි වෙන්න පුළුවන්. දැන් ඒ වගේ පොකුරු දෙකක විශාල සංඛ්‍යාවක් එකතු වීම තුල තමයි අපි මේ කියන විශාල සංඛ්‍යාව ආවේ. එහෙම නැතුව ලංකාව වටෙන් එකපාරව ලොකු සංඛ්‍යා වාර්තා වීම නිසා නෙවෙයි. ඒ නිසයි මම කියන්නේ අපේ පරිස්සම් වීම සහ අනියත බිය අතර තියෙන පරතරය දැන් නැති වෙලා තියෙනවා මිනිසුන්ගේ හිතේ. පරිස්සම් වීමට අපි තන දෙමු අනිසි බිය මගහරින්න. මම කැමති වෛද්‍ය විශේෂඥ වෛද්‍ය ශිරාණි චන්දසිරි මහත්මිය දැන් මේ කාරණාවත් එක්ක එතුමා කරපු පැහැදිලි කිරීමත් එක්ක මේ වසංගතයේ පැතිරීම හා සම්බන්ධව මේ මොහොතේ තිබෙන තත්ත්වයේ පිළිබඳව ඔබතුමීලාගේ තක්සේරුව කොමක්ද නැත්තම් දැන් මේ හැමෝම කියනවා දැන් මේක පාලනය කරමරගෙන මේක පාලනය කරගන්න පුළුවන්ද මම මේ පස්සේ පොදුවේ ඉදිරිපත් කරන්න කැමති අපේ තියෙන සෞඛ්‍ය ශාස්ත්‍රයට පාලනය කරන්න පුළුවන් මට්ටමින් තාම මේ තත්ත්වය තියෙන්නේ මොකද ඔබතුමීලා පැහැදිලි කිරීම මම හිතන විදිහට ඒකට බලපාන සාධක ගොඩක් තියෙනවා හැබැයි මම පෞද්ගලිකව විශ්වාස කරනවා තවමත් අපි අපේ යුතුයකම කරොත් ඒක පාලනය කළ හැකි තත්ත්වයක තියෙන්නේ කියලා. මොකද ඒ හැම දැනගන්න හමුණු ආසාදිතෙක් සමගම බහතරේ මනුජ් කිව්වා වගේ ඒවට කන්ටැක්ට් එකක් තිබුණා. ඒ කියන්නේ ඒකට හේතුණු රෝගියෙක් හිටියා. එහෙම නැතුව සමාජයේ එකපාරට මාපු කෙනෙක්ගෙන් මේ රෝගය තියෙනවා කියලා ඔප්පුවලා නැහැ. ඉතින් එතකොට ඒක තාමත් අපි තියෙන්නේ අර දන්න පොඩි ක්ලස්ටර්ස් එක. ඒ වගේ තියෙනකොට අපිට තාමත් සෞඛ්‍ය ක්ෂේත්‍රය ලැහැස්ති වුණා. දැන් මේක චීනයේ පටන් ගත්තාම මේ වගේ වසංගතයක් තියෙන මේ සංක්‍රමණික තත්ත්වයන් එක්ක අපේ රටට ඒ කියන අවධානම හැමතිස්සෙම අපි දැනගෙන හිටියා ජනවාරි මාසේ ඉඳන්ම ආරම්භයේ සිටම. ඉතින් ඒකත් එක්ක සෞඛ්‍ය අංශයේ මේ සම්බන්ධයෙන් විවිධාකාරයෙන් සූදානම් වීමක් තියෙනවා. ඒ වගේම සැලසුමක් තියෙනවා. ඒතකොට ඒ සැලසුමේ කොටසක් විදිහට තමයි දැන් අපි උදාහරණයකට දැන් මේ සොයාගන්න රෝගීන් පළමුවම ඇතුල් කරේ ජාතික බෝන රෝග විද්‍යාලයට අංගොඩ. ඊට පස්සේ රෝගීන් වැඩි වෙනකොට අපි සැලසුම් කළා තියුණා ඊළඟ රෝගීන් කොටස යනවා මුල්ලේරියාව මූලික රෝහලට. ඊට පස්සේ තවත් වැඩි වෙනව නම් මේ අය ඊළඟට වැලිකන්දේ රෝහලක් තිබුණ රෝහල අපි සෞඛ්‍ය අමාත්‍යාංශය සහ හමුදාවේ දායකත්වයෙන්
එක ප්‍රතිසංස්කරණය කරා. මොකද ඒ කන්දකාඩු ප්‍රදේශයේ නිරෝධායනය කර මධ්‍යස්ථානයෙන් වක් රෝගීන් හමු වුණා. ඉතින් මේ තත්ත්වයත් එක්ක දැන් අපි ඊළඟට දැන් ඊයේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්තුමා උපදෙස් දුන්නා දැනට වැතර රෝහල සහ කඳාන රෝහල මේ සඳහා තෝරාගෙන ඒ රෝහල් වලට රෝගීන් ඇතුල් කිරීම සඳහා අවශ්‍ය පහසුකම් ඇති කරන්න කියලා. ඉතින් ඒ වගේ සැලසුමකට අපි වැඩ කරන්නේ සෞඛ්‍ය මාත්‍යාංශයේ වැඩ සිට කරන්නේ. ඒ වගේම මේකත් එක්ක සමහර විට අසාධ්‍ය වෙන රෝගීන්ට අවශ්‍ය දැඩි සත්කාරක ඒකක පහසුකම් වැඩි කිරීම ක්‍රමානුකූලව සිදු කරලා තියෙනවා. ඒකත් එක්ක ඒ රෝගීන් ඇතුල් කරන්න අවශ්‍ය වුණොත් ඇතුල් කරන්නේ මොන දැඩි සත්කාරක වලටද කියලා පැහැදිලි සැලසුමක් තියෙනවා. ඒතර ඒකත් එක්ක අපි මේ පරිශන කිරීමත් සෞඛ්‍ය මාත්‍යාංශයේ මගින් පරිශන කිරීමත් ක්‍රමානුකූලව වැඩි කරා. ඉතින් ඒ නිසා දැන් මේ වෙනකොට පරීක්ෂණ දවසකට 1000කට වඩා සිද්ධ වෙනවා. මේක ඉදිරියේදී තවත් වැඩි කරන්න සිද්ධ වෙයි රෝගීන් සංඛ්‍යාව වැඩි වුණොත්. ඉතින් මේ වගේ ක්‍රමානුකූල සැලැස්මක් ඇතිව තියෙනවා. හැබැයි මේ රෝගීන් සංඛ්‍යාව එකපාරට හුඟක් වැඩි වුණොත් එතකොට මේක සෞඛ්‍ය අංශයට දරා ගන්න බැරි වෙනවා. දැන් ඒ තත්ත්වය තමයි අපි පැහැදිලිව දැක්කේ ඉතාලියේ. ඉතාලිය කියන්නේ සෞඛ්‍ය සම්බන්ධයෙන් ඉතාමත්ම දියුණු රටක්. ලෝකයේ ඉහළම තත්ත්වයක ඉන්න රටක් සෞඛ්‍ය සම්බන්ධයෙන්. නමුත් ඒ රෝගීන් සංඛ්‍යාව එකපාරටම වැඩි වුණ නිසා ඉතාලියේ සෞඛ්‍ය අංශයට මේක දරා ගන්න බැරි වුණා. අන්තිමට ඉතාලියේ සෞඛ්‍ය අංශය තීරණය කරා අවුරුදු 70කට වැඩි අයට දැඩි සත්කාර ඒකක පහසුකම් නොදෙන්න. ඒ අයට දැඩි සත්කාරක ඒකකට ඇතුළු වෙන්න ඇඳක් නැතුව ඒ අය මිය ගියා. ඉතින් ඒ වගේ තත්ත්වයකට ඉතාලිය පත් වුණා. ඉතින් ඒ තත්ත්වය සිද්ධ වෙන්නේ මේ රෝගීන් එකපාරට වැඩි වුණොත්. ඉතින් එහෙම නොවෙන්න අපි මේ අවශ්‍ය ප්‍රවේශම් වීම සිදු කළ යුතු වෙනවා. එහෙම නැත්නම් මේවා මේ අපි ඇඳිරි නීතියට බය විතරක් හිටියොත් ඇඳිරි නීති ඉවත් කරගමන් ඒ හොඳ ඒ අපි ගැටීම් පුද්ගල සම්බන්ධතාවයන් වැඩි අඩු කර ගැනීම නැති කරගත්තොත් එහෙම වුණොත් මේ රෝගය ඔබට වැළඳෙන්න ඔබේ හිතවතුන්ට ඔබේ පවුලයාට වැළඳෙන්න ඉඩ තියෙනවා. ඉතින් එහෙම වුණොත් අපිට දරා ගන්න බැරි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා අපි හැමෝම මේ සම්බන්ධයෙන් ගත යුතු ක්‍රියාමාර්ග අරගෙන රෝගිය බෝවීම අධික වීම වැළැක්වීම සඳහා හැම පියවරක්ම ගත යුතු වෙනවා. මම මේ ඊළඟට මේ කාරණෙන් පොදුවේ දැන් අපි පළවෙනි වටේදී අපි සාකච්ඡා කළ බොහෝ කාරණාවල්ද කියුනේ එක පැත්තකින් මේ හා සම්බන්ධ ගන්න පියවර අනෙක් පැත්තෙන් ප්‍රජාවගේ ජනතාවගේ වගකීම කුමක්ද කියන කාරණාව. එහෙමනම් මොකක්ද මේ වෙනුවෙන් අපි කරන්න ඕනේ මේ වැඩසටහන අරමුණ කෙනෙක් විමසන්න පුළුවන්. හරි අපි මේ රෝගය ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ලෝකයේ මේ රෝගයට පාලනය කිරීමක් කරන්න බැරිද? 100%ක්ම රෝගී ඉවර වෙන දවසක් ළඟදී ඒ විදිහ. නැත්නම් එතකන් අපිට ගෙදෙට්ටලා ඉන්න පුළුවන්. ඒ ප්‍රශ්න වල මොකද ඔබතුමන්ලා පිළිතුර? මයිකට පොඩි ආරම්භයක් දුන්නොත් හොඳයි කියලා මෙන්න මේ විදිහට. අපි කතා කරන්නේ වසංගත නැත්නම් බෝ වෙන රෝගයක් සම්බන්ධ මාතෘකාවක්. මේක ලංකාව ඇතුලේ පමණක් තිබෙන රෝගයක් ගැන නෙමෙයි අපි කතා කරන්නේ. ගෝලීය වශයෙන් පැතිරිලා දැන්ට කියන රටවල් 120ක් මං හිතන්නේ පැතිරිලා ඒ සියලුම රටවල් දැනටත් පවතින රෝගයක් කියලා. ඒ කියන්නේ ලංකාවට අනිත් රටවලින් ස්වායත්තවම කටයුතු කළ නොහැකි තත්ත්වයකට ආපු රෝගයක්. මෙතනදී අපි අදහස් කරන්න මම බලාපොරොත්තු වෙන්නේ මේ කියන්නේ අපි කොරෝනා සමග කාලයක් ජීවත් වීමට හුරු විය යුතුයි. ඒ කියන්නේ අඩුම තරමින් දැන් ලෝක සෞඛ්‍ය සංවිධානය කියන විදිහටත් අපිටත් තේරෙන විදිහට වසංගත විද්‍යාපිලවත් දැනුමක් තියෙන විදිහට අඩුම ගානේ තව වසරක්වත් මේ රෝගය ඉහළ පහළ යමින් සංඛ්‍යාවන් ලෝකෙ තුල පවතිනවා. එහෙනම් අපි කල යුත්තේ මොකද්ද? ඉස්සෙල්ලා මං කිව්ව කාරණේ. ඒ කියන්නේ කොරෝනා සමග ජීවත් වීමට අපි පුරුදු විය යුතුයි. ඒ වසංගත තත්ත්වයේ අපේ දෛනික ජීවිතයට බලපෑමක් නොවන අයුරින් ලොකුවට අපේ ආර්ථිකයට බලපෑමක් නොවන අයුරින් අපේ ජීවිතවල සෞඛ්‍යයට ලොකු බලපෑමක් ඇති නොවන අයුරින් ඒකේ මම අදහස් කරන්නේ ආරම්භයක් විදියට මෙතනින් එහාට යන සාකච්ඡාවේදී අපි ඇඳිරි නීතිය කවදා ඉවත් කරත් අපි හැඩගැසිය යුතු නව ජීවන රටාවක් තියෙනවා මේ රටේ විතරක් නෙමෙයි හැමතැනම ඒ කියන්නේ අපි දැන් මාස දෙකකට පෙරාතු අපි රටේ අපි ජීවත් වෙච්ච ක්‍රමවේදයට නැවත වරක් අනුගත වීමේ හැකියාවක් අපිට පෙනෙන දුර නැහැ. අඩු ගානේ අවුරුද්දක් එකමාරක් එක දෙකක් විතර වෙන්න පුළුවන්. මොකද අපි එහෙම කියන්නේ මීට කලින් ලෝකෙ තිබ්බ ලොකුම වසංගතය උනේ 2019 17 පටන් ගන්න 19 දක්වා ගිය
ඉන්ෆ්ලුවෙන්සා වසංගතය නැත්නම් ස්පාඤ්ඤ උණ කියලා හිතුව වසංගතය. ඒක අවුරුදු දෙකකට වැඩි ගියා. ඉස්ටිමේට් කර විදිහට, තක්සේරු කර විදිහට මිලියන 50ක් මැරුණා. අද එහෙම වෙන්නේ නැහැ. මොකද අපේ තියෙන සෞඛ්‍ය තත්ත්ව අනුව. නමුත් අපි ජීවත් වෙන්න ඕනේ ඔන්න ඕ වගේ වසංගතයක් අනුව. ඒකයි හින්දා මේක බය වෙන්න කාරණයක් නෙවෙයි. අපට වෙනවා අපි කියන්නේ පරණ තත්වයට අපට යන්නට බෑ අපේ ජීවන රටාවල. අපි අලුත් සාමාන්‍ය තත්වයකට අපි ජීවන රටාවල් පවත්වා ගත යුතු වෙනවා. ඒ කියන්නේ මාස දෙකක් පස්සට එකපාර අඩිය තියන්න බෑ. අපි ඊට ඉස්සරහට ආපු සමාජයේ අපේ දුරස්ථභාවයේ තියෙන අපේ පිරිසුදුකම ඉතාම පැහැදිලිව රැකගන්න අපේ රැකියාවල් ඒ අනුව හැඩගස්වා ගන්න අපේ ජීවන රටා ඒ අනුව හැඩගස්වා ගන්න අලුත් ක්‍රම වේදයකට අලුත් ජීවිතයකට හුරු විය යුතුමයි. ඒ හුරු වීම තුල අපට අපි අනිත් රටවල දැක්ක ඛේද වාචකයට භාජන නොවි ඉඳීමේ පැහැදිලි හැකියාව තියෙනවා. ඒ පුරවැසියාගේ යුතුකම ඔබේ යුතුකම ඔබ සූදානම් නම් ඒ සදා රට සූදානම්. ඔව් එහා සම්බන්ධ ඔබතුමල් ඔව් ඒ වගේ මටත් ඒ කරුණටම තවත් දේවල් එකතු කරන්න තියෙනවා. මොකද මේ රෝගය ජනතාවගේ චර්යාවන් සමග සබඳි රෝගයක්. කොහොමද එකිනෙකා සංචරණය සිදු කරන්නේ? එහෙම නැත්නම් සෞඛ්‍ය පුරුදු පෞද්ගලික ශස්ත්‍රතාව ඒ සියලු කරුණු බලපානා මේ රෝගේ බලපෑ ඒ රෝගේ පැතිරීමට. ඉතින් මේ රෝගය පාලනය කරගෙන මේ වසංගත තත්ත්වය පාලනය කරගෙන මෙයත් සමග ජීවත් වීමට නම් අනිවාර්යයෙන්ම අපේ චර්යාමය වෙනසක් ඇති විය යුතුයි. එය රජයකට පමණක් කළ හැකි දෙයක් නෙමෙයි. ඒ නීති රීති වලට පමණක් කළ හැකි දෙයක් නෙමෙයි. මෙහිදී ප්‍රජාවට අපට ඉතා වැදගත් වගකීමක් සිද්ධ වෙනවා. ඒකට අපි කියනවා ප්‍රජාව බලගැන්වීම, ප්‍රජාව දැනුවත් කිරීම. මොකද මූලික වගකීම තියෙන්නේ ජනතාව අතේ, එහෙම නැත්නම් ප්‍රජාව අතේ. ඉතින් ඒ චර්යාමය වෙනස අපි ඇති කරගන්න ඕනේ. ඇඳිරි නීතිය අදායින් කරත්, තව සතියකින් අයින් කරත්, තව මාසිකින් අයින් කරත් අපි ඒ ප්‍රජා බලගැන්වීම සිදු වෙලා නැත්නම් අපි සූදානම් වෙලා නැත්නම් මේ තත්ත්වයට ඒ චර්යාමය වෙනස අපි අතින් වෙලා නැත්නම් අපිට නැවතත් මුහුණ දෙන්න වෙන්නේ වසංගත තත්ත්වයේ නැවත වැඩිවීමට. ඒ නිසා මම හිතන්නේ අපි මේ කාලය පාවිච්චි කරන්න ඕනේ ප්‍රජාව බලගන්වන්න අපේ චර්යාමය වෙනසක් ඇති කර ගැනීමට ලබා දුන්න කාලයක් විදිහට. හැබැයි මේ ඉතාමත්ම අභියෝගාත්මකයි. මම ඒ ඇයි කියලා කියන්නම්. අපි ගත්තොත් නැගෙනහිර ආසියාතික රටවල් චීනය, හොංකොං, ජපානය ඒ වගේ රටවල් මේ වගේ වසංගත තත්ත්වයක වසර 20ක් 30ක් ජීවත් වෙලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ ඒ රටවල වැසියන් හරියටම දන්නවා මේ වගේ තත්ත්වයක් පාලනය කරන්න මොන වගේ දේවල්ද කරන්න ඕනේ, මූවැස්ම කොහොමද පාවිච්චි කරන්න ඕනේ, පෞද්ගලික ශස්ත්‍රතාව කොහොමද ඉන්න ඕනේ, පොලිමක ඉන්නවා නම් දුරස්ථභාවය තියාගන්නේ කොහොමද, ඒගොල්ලන්ගේ ඇඟට එක කාවැදිලා මේ වගේ අර සෞඛ්‍ය පුරුද්දක් පුරුදු වෙන්න ඇඟට කාවැදෙන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් කියනවා මාසයක්වත් යම් දෙයක් එක දිගට කරොත් තමයි ඒක කාවැදෙන්නේ. අපි කොච්චර කිව්වත් හැමතිස්සෙම අත හොදන්න, එහෙම නැත්නම් අනිත් සෞඛ්‍ය පුරුදු අනුගමනය කරන්න, ඒක ප්‍රජාවට දැනෙන්නේ පිටකෙනෙක් කියන දෙයක් වගේ. එහෙම නෙමෙයි. මේක තමන්ගේ දෙයක් කරන්න ඕනේ, කරගන්න ඕනේ. ඒකට තමයි අපි කියන්නේ ප්‍රජාව බලගැන්වීම කියන එක. ඒකට විවිධ ආකාරවලින් අපි මැදිහත් විය යුතුයි, ක්‍රියාත්මක කළ යුතුයි. ඉතාමත් වැදගත් අපේ හැසිරීම, අපේ චර්යා රටා වල වෙනසක් ඇති කර ගැනීම. අපි දකිනවා සමහර වෙලාවට මේ දවස්වල මේ රූපවාහිනී යනවා විවිධ දැන්වීම් මේ කාලය තුළ මොකද කරන්න ඕන කියලා. ඒ කියනවා මේ පරණ වැඩසටහන් බලන්න, ඒ වගේ විවිධ දේවල් දැන්වීම් වශයෙන් පළ වෙනවා. ඒ වගේම වැදගත් කාරණයක් තියෙනවා මෙතෙන්දී. දැන් අපි හැමෝම වගේ දන්නවා මේක කොහොමද බෝ වෙන්නේ කියලා. මේ කෙළබිදිති මාර්ගයෙන් තව කෙනෙක්ගේ මේ හුස්ම ගන්නකොට ශ්වසන පද්ධතියට ගිහිල්ලා, එහෙම නැත්තම් මේක මේ මතුපිට පෘෂ්ඨයක වැටිච්චයක් අපි අත ගාලා මූණ ඇල්ලුවොත් ඒ ආකාරයෙන් මේක හැදෙන්න පුළුවන් කියන එක හැමෝම දන්නවා. ඉතින් මෙතෙන්දී ඉතාම වැදගත් වෙනවා අපි හිතලා බලනවා නම් අපිට කොහොමද මේ අවදානම තියෙන්නේ, කොයි වෙලාවටදීද ඒ අවදානමෙන් අපි ගැලවෙන්න ඕන කොහොමද. දැන් ඒක එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා තමන්ට හිතන්න පුළුවන්, හිතලා බලන්න ඕන කොහොමද මේ අවදානමේ මම ගැලවෙන්නේ. ඒක මගේ ආරක්ෂාවට කරන දෙයක් කියන එක තේරුම් ගත්තොත්. දැන් ඒක එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. තමන් වැඩ කරන ස්ථානයේ විදියට, එහෙම නැත්නම් තමන් යන වාහනේ විදියට, එහෙම නැත්නම් තමන් යන කඩපලේ විදියට,
වෙළඳසැලේ විදියට මේ එක එක අවස්ථාවවලදී ගත යුතු ක්‍රියාමාර්ග අපිට පොදුවේ කියන්න පුළුවන් නමුත් ඒවා එකිනෙකාට ආවේනික වෙන්න ඕන ඉතින් ඒවා තමන්ම හිතලා තමන්ම හදා ගන්න ඕන ඉතින් ඒක නිසා මේ කාලය මේ නිකං ගත කරන්න ඕන කාලයක් නෙමෙයි අපිට තව ගොඩක් වැඩ තියෙනවා අපි කරන්න පුළුවන් දේවල් අපි තව කතා කරමු ඉතින් ඒ අතරේ ප්‍රධාන කාරණයක් වෙන්නේ මේ ආසාදනය නැත්තම් මේ විස බීජය දැන් මහාචාර්ය ඉන්දික්කේ මේක මේ අපේ චර්යාවන් එක්ක බෝ වෙන එකක් නේ ඉතින් ඒ චර්යාවන් අපි කොහොමද වෙනස් කරගන්නේ කියන එක අපිම හිතලා බලන්න ඕන එතකොට තමයි මම හිතන්නේ මේක අපි ඇඟට කාවද්දගෙන මේ මේ ගොඩක් දේවල් හොඳ පුරුදු අපි අද්දක සෝදන එක හොඳ පුරුද්දක් ඉතින් ඒ වගේ හොඳ පුරුදු අපි ඇති කරගන්න එක ඉතාමත් වැදගත් වෙනවා මේ ආ මේ විස බීජෙන් විතරක් නෙමෙයි ඉස්සරහට එන්න පුළුවන් තව ගොඩක් විස බීජ වලින් එකකින් අපිට ගැලවෙන්න පුළුවන් වෙනවා ඉතින් ඒ නිසා හැමෝම පොඩ්ඩක් හිතලා බලන්න මට කොයි වෙලාවෙද මේ අවධානම තියෙන්නේ මම ඒ අවධානමෙන් කොහොමද ගැලවෙන්නේ එතකොට තමයි ඔබට සාර්ථකව එකෙන් ගැලවෙන්න පුළුවන් වෙන්නේ විශේෂඥ වෛද්‍යතුමිය ශිරාණි චන්සලි මහත්මිය දැන් මේ මේ කාරණා සියල්ලත් එක්ක දැන් මේ ඔබතුමියගේ විශේෂපතයත් එක්ක මම මේ දේ අහන්නේ දැන් ඔබතුමිය ශුද්ධ ජීවීන් විද්‍යාලයේ සභාපති ධුරේ ඔබ වෙනවා එහා සම්බන්ධ විශේෂඥ වෛද්‍යතුමියක් දැන් මේ මෙවැනි වසංගතයකදී අපි දැක්කා මාධ්‍යවල පළ වුණා මුලින් මුලින් කියවුණා මුලින්ම කියවුණා කොහොමද මේකෙන් අපි බේරෙන්නේ කියලා කාරණාව ඒක ගැන දැනුවත් කිරීම සිද්ධ වෙනවා හැබැයි අර අපේ වෛද්‍යතුමා කු විදිහට මේක තමන්ට යොදා ගන්නේ කොහොමද? ඒ කියන්නේ මේක අපි කාටද බය වෙන්න ඕනේ? පොලිසියෙන් මගදී නවත්තලා මූණ ආවරණය හුවාම බය වෙන තත්වයක් නිසා අපි දැක්කේ නැහැ සමහල්ලාවට එළියට බැස්සහම මීටරේ දුර තියාගන්නේ නැහැ කඩේකට ගියාම පොර කණු අපිට රූප රාමුවක් පෙන්වන්න පුළුවන් ඒ වගේ ගණනාවක් තියෙනවා. මම ඒ නිසා ඔබතුමෙන් අහන්නේ මේ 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 කාරණාවේදී සමාජයේ වගකීම මේ වෙනකොට කොහොමද සිද්ධ වෙලා තියෙන්නේ ඔබතුමිය දකින විදිහට? සමාජ වගකීම තම තමම දන්නවා තමන් කොයි විදිහටද මේකට මොන දුන්නේ කියන එක. ඇත්තටම ප්‍රධානම දේවල් විදිහට මම දකින්නේ අපි අපේ සමාජ දුරස්ථභාවය පවත්වා ගන්න ඕනේ. ඒක පළවෙනි දේ. ඒ වගේම රෝගී තත්ත්වයක් තියෙද්දි අපි සමාජයට යන්න හොඳ නැහැ. මොකක් හරි පොඩි හරි අසනීප තත්ත්වයක් උගර රිදෙනවා හරි එහෙම නැත්නම් අපි මේ දකින්න ප්‍රවාහන ශේෂ්ත්‍රය තුළ ඇති වුණු තත්ත්වයන් අපි සාකච්ඡා කරමු. ඒ ඔක්කො ඒ හැම දෙයක් තුළම මම දකින්නේ අපිට තේරෙන්න ඕනේ දැන් බස් එකේ සෙනඟ වැඩි නම් මෙතන මට ඒ තියෙන පරිසරය හොඳ නැහැ. ඒ නිසා මම මේ වාහනෙට ගොඩ නොවි මම ඊළඟ වාහනයක යන්න. ඒ වගේ දේවල් අපි කරන්න ඕනේ. මොකද මේකේ මේ වැඩිම දේ තියෙන්නේ එළියට බහැලා රස්සාවට යන එක්කෙනා ගොඩක් වෙලාවට තරුණ කෙනෙක්. එයාට රෝගියේ තියෙන අවධානම අඩුයි. එතකොට සමහරට ඒගොල්ලෝ එහෙම හිතලා බය නැතුව එහෙම කරනවද කියලත් මම දන්නේ නැහැ. නමුත් ගෙදර ගිහාම එහෙම නෙමෙයි. මොකද අපේ ගෙවල් වල පරපුරු තුනක් සාමාන්‍යයෙන් ඉන්නවා. දැන් ඔබ බැලුවොත් ඇමරිකාව බැලුවත් එංගලන්තේ බැලුවත් දැන් ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ජාතීන් වශයෙන් දීලා තියෙනවා මරණ අනුපාත. ඒ මරණ අනුපාත දිහා බැලුවාම වැඩියෙන්ම කළු ඇමරිකානුවන් කළු ජාතිකයින් තමයි මරණයට මුහුණ දීලා තියෙන්නේ. මේකට හේතුව තරුණ කෙනෙක් රෝගය අරගෙන ගෙදර ආවම අර වයසක අයට ඒක වැළඳෙනවා. වයසක අයට වැළඳුනහම ඒගොල්ලන්ට ඒ සංකූලතාවයන් වලට මුහුණ දෙන්න බෑ. එතකොට ඒගොල්ලොට ඒක සනීප වෙන්නේ නැහැ. අපි හැමෝම දන්නවනේ මේකට රෝගෙට නැහැ කියලා මේ ප්‍රතිකාරයක්. එතකොට ඒගොල්ලෝ මරණයට පත් වෙනවා. ඉතින් මේ ඔක්කොම ගැන කල්පනා කරලා අපි ගෙදර ආවම වුණත් අපිට තියෙන්න ඕනේ මොකක් හරි පාලනගත රටාවක්, චර්ය රටාවක්. කියන්නේ මම කියන්නේ ගෙදර එනකොට අතරම දැන් අපි රෝහල් වල නම් අපි හරි ගස්සනවා ඒ ශ්වසන රෝග පිළිබඳ වාට්ටුවේ ඉන්න කට්ටියට ඇඳුම් මාරු කරලා ඇඟ සෝදගෙන අලුත් ඇඳුම් වලට මාරු වෙලා ගෙදර යන්න පුළුවන් තත්ත්වයක්. නමුත් දැන් ඔබට ඔබ වැඩ කරන කාර්යාලයේදී ඒ වගේ තත්ත්වයක් නොතිබෙන්න පුළුවන්. නමුත් ගෙදර එනකොට ඔබට පුළුවන් යම්කිසි පාලනයක් ඇතුව එන්න. උදාහරණයක් විදිහට ගෙදර එළියේ තියෙනවා නම් අත සෝදගෙන මුණකට සෝදගෙන ඇතුල් වෙන්න පුළුවන් තත්ත්වයක් ඒක පාවිච්චි කරන්න. ඔබේ දේවල් වලට පිටින් ඔබ ගේන දේවල් ආවම ප්‍රමාණයක් ගේන්න. ඒ ගේන දේවල් වලට નિયમિત ස්ථානයක් ලෑස්ති කරගන්න. එතකොට මුළු ගේ පුරාම ඔබ අර එළියෙන් ගෙනෙන දේවල් මේවා කරන්නේ නැහැ. කාකී එක හරි, පර්ස් එක හරි එක තැනක තියන්න. ඊට පස්සේ ඔබට පුළුවන් ඒවා මේවා කරන්න. ඔබ ගේන මුවාවරණය අමතක කරන්න එපා. ඒකේ ගොඩාක් ශුද්ධ ජීවීන් ඉන්න පුළුවන්. එක්කෝ ඒකට ඔබ තියාගන්න පොලිතින් බෑග් එකක්. ඒකට එළියෙදිම ඒක දාලා ඒක වහලා මේවා කරන්න. ඔබ පාවිච්චි කරන මුකාවරණ වර්ගයේ විදිහට තමයි ඒක නැවත පාවිච්චි කරන්න බැරි එකක් නම් ඒක ඔබට පොලිතින් වගේ කසල අයින් කරන කුරට එකතු කරලා ඒක අයින් කරන්න වෙනවා. එහෙම නැත්නම් රෙදි වගේ මුඛාවරණයක් නම් ඔබට පුළුවන් ඒක නැවත පාවිච්චි කරන්න
සකස් කරගන්න උණු වතුර උමාල පිට වෙන වතුරෙන් ඒක දාලා තියලා විනාඩි 10ක් පමණ ඔබට පුළුවන් ඒක නැවත පාවිච්චි කරන්න ගන්න සබන් දාලා සෝදලා මේ වගේ දේවල් අරගෙන එන්න එපා ඇතුළට ගෙදරට එන්න ඉස්සෙල්ලා මේ පිළිබඳ තීරණයක් අරගෙන තියෙන්න ඕනේ ඔබට ඔබ ඒ පුරුදු දැන් හදා ගන්න ඕනේ ඊළඟට ඔබේ පිටට ඇඳුම් ඔබ ඇඳුම් මාරු කරලා මොනකට සෝදගෙන එනකොට වෙනම බෑග් එකක දාලා ගෙනලා තියන්න ඒ වෙනම සෝදන්න පුළුවන් නම් සෝදලම එන්න නැත්නම් ඒක වෙනම තියාගෙන ඉඳලා ඒක අනිත් අයට ගන්න බැරි තැනක ළමයි ගෙදර ඉන්නවා නම් ඒගොල්ලන්ට ගන්න බැරි තැනක තියලා ඒක පස්සේ සෝදලා දාන්න ඔබ සමහර විට මමක් වෙන්න පුළුවන් පුංචි දරුවෝ ඉන්න එතකොට ළමයින්ට ඔබ කියා දීලා යන්න අම්මා ගෙදර එනකොට ළඟට දුවගෙන ඉන්න එපා පුතේ අම්මා මූණකට සෝදගෙන ඇවිල්ලා පුතාව ගන්න අර ඒ වගේ හැමෝගෙම තියෙන්න ඕනේ යම්කිසි කැපකිරීමක් මං හිතනවා අන්නේ දේවල් අපි දැන් ආයි අදිරි නීතියෙන් පස්සේ වැරට යනකොට අවශ්‍ය දේවල් හොඳයි අපි තවදුරටත් මේ කාරණා සාකච්ඡා කරන්න සූදානම් විශේෂයෙන් අපි අද මේ මේ මොහොත වන විට කොරෝනා පාලනය හා සම්බන්ධ කර තිබෙන ප්‍රතිකාප මොනවාද ඒ වගේම මේ හා සම්බන්ධ ඉදිරියේ ජනතාවක් කිමකක් තියෙන කාරණාවයි සංවාදයට භාජනය කරන්න අපිට තවත් බොහෝම කාරණා තිබෙනවා සමාජ පුරුදු මොනවද හදා ගන්න ඕනේ සමාජ උරස්තභාවය කොහොමද අපි ආරක්ෂා කරගන්නේ මේ කාරණා අපිට ගණනාවක් තිබෙනවා අපි දුරක් අතනත් ඔබට විවෘත කරන්න සූදානම් තවත් මධ්‍ය වේලාවකින් අනතුරුව අපි කෙටි විරාමයක් ලබා ගන්නවා අපි සංවාදයේ සමගින් සජීව ලෙස රැඳී සිටින්නේ मरण विशाल व्याप्ति पालने नौकरा नंग सिद्धिवंत दिपुने सहाय पालने सार्थक बावे पीले बात माँग माँग क्या मत ये तत्व पहली करना ना ओ ऐतरम मेरोगे संबंधें अभी यम पूरा कथन ऐकरा मास कर कल ये मासे एक करे विना कोटे अनित्रा टवला तीब विशेष में चीने दक्षिण कोरिया व सह इटालिये तीब क्रमवेदीय बलेला इट पास से एक लंका गणित में आकृति अतुले अभी यम पूर्वकथन करा विशिहात्र वेनकांग मे अप्रैल विशिहात्र वेनकांग यानक्रमे कहुमत कील इतने अभी क्यों पूर्वकथने अणु अत्र क्रमवेदी अभी दक्के पकुर अभ्यंतरे विकाशन वसांगत पैतृण आकार अणु अभी अत्र विशी हतरवेणी उदय दहाटन रिपोर्ट दक्वा पूर्वकथन दिब इन पुलवां देशीय मनस हट तुनक पगे प्रमाण इन पुलवां किला मे आसा दिश गाव एक्टिव एक्टिव केसस् हंधुनाट रोहाले इन्नोने गान इकन रोहाल इन गान तमय सौख्यशेस्त्री बर ये अणु अभी पूर्वकथन दिब हरियट पन देशीय पनस हतर हिटी विशी हतर अप्रेल उदय එතකොට සම්පූර්ණ ගාන මං හිතන්නේ හිටියා එතකොට 300 ගානක් හිටියා සම්පූර්ණ ගාන නමුත් ඒ කියන්නේ සුව වෙලා ගෙදර ගිය අය සහ අපේ වෙච්ච මරණාත එකතුව නමුත් ඇක්ටිව් කේසස් ගාන තිබ්බේ 254යි ඒ කාලයේ ඇතුළත තමයි 19 20 22 කින් විතර පටන් ගත්ත ගැටලුවක් තමයි අපි දැක්කේ ස්ථාන දෙකක ආව අපි ඉස්සෙල්ලා කතා කරපු විශාල පොකුරු දෙක ඒ පොකුරු දෙක එක්ක තමයි මේ ප්‍රමාණය නැග්ගේ අපි එක ඇත්තම සඳහන් කරන්න මේ විදිහට දැන් ඕනෑම රටක අපි දකින කොට ඉස්සෙල්ලාම අපේ වගේ බාහිරින් එන විස බීජයක් ආවහම පිට රටින් එන ආසාදිතය ඉන්නවා ඒ අයගේ ප්‍රමාණයක් එනවා ඒ ප්‍රමාණය ටික කාලයක් යනකොට අඩු වෙලා යනවා මොකද පිට රටින් කවුරුත් එන්නේ නැති වුණා ගුවන් තොටුපළ වැහුවා ඊට පස්සේ ඒ අයගේ ඊටාම පවුලේ කිට්ටු කොටසක් හිටියා ඒ අයට වැළඳුණා ඊට පස්සේ ඒ වැළඳුණු කිට්ටු අයගෙන් තව කොටසකට වැළඳුණා ඒ කියන්නේ එතකොට දෙවනි දෙවනි අපි කියන්නේ රවුම පැහැදුනා. නමුත් මෙතන දැන් අපිට උනේ 22 23 න් පස්සේ අපිට තුන්වෙනි රවුමක් ඇති වුණා. ඒ තුන්වෙනි රවුම තමයි මේ වසංගතයෙන් ඔබ අප ආරක්ෂා කිරීමට මහන්සි වෙච්ච කැපවිච්ච ඒ වෙනුවෙන් වැඩ කරපු රණවිරුව නැත විරෝධාර විදියට ඒකට කටයුතු කරපු අය අතරට මේ वैरस आसादन गिया एक अद मेन दमे मंगे दें हरसिय
හැත්තෑවකට අසූවකට වැඩි ප්‍රමාණයකට ආසාදනය වෙලා තියෙනවා කියලා එන්නේ ඒ කොටසේ ඇතිවිච ආසාදනයත් එක්ක. දැන් අපේ පුරෝකතනේ තිබ්බේ ඔය පළවෙනි වලල්ල දෙවෙනි වලල්ල අතර අපට පුළුවන් නම් මේක බේරගන්න අපට පුළුවන්කම තිබ්බා 250කින් 260කින් 270ක් යන උඩර මේකට යටත්ව මේ පුරෝකතනේ කරගන්න. නමුත් තුන්වෙනි වලල්ලට එනකොට අපට ගැටලුවක් එනවා. මොකද තුන්වෙනි වලල්ල විශාල වලල්ලක්. පළවෙනි එක දෙක වගේ නෙමෙයි තුන්වෙනි වලල්ල විශාලයි. විශේෂයෙන්ම අපි දැන් රණවිරුව ගත්තොත් ඒක විශාල වලල්ලක්. ඒ වලල්ලට ආවට පස්සේ ඒ ඇතුලේ යම් කිසි වැඩි කොටසකට ඒ ආසාදනය ඇති වෙන්න පුළුවන් ඒගොල්ලන්ගේ ක්‍රියාකාරකම් සහ ඒගොල්ලන් ඉන්න ස්ථාන අනුව. ඒක තමයි අපි මේ දකින්නේ. දැන් අපේ කාර්යභාරය ඔබතුමා කිව්වොත් එහෙම අපේ කාර්යභාරය වෙන්නේ ওই තුන්වෙනි වලල්ලෙන් ප්‍රජාවට ඔක බේරෙන්න ඉඩ නොදී ආය ආපසු හැරවීම. ඒ හැරවන්නේ කොහොමද කියන එක තමයි අපි අද මං හිතන්නේ මේ මාතෘකාවෙත් කතා කරන්නේ. අපේ දැනටත් බලාපොරොත්තුව අපේ දැනටත් අවශ්‍යතාවයේ තියෙන මේ තුන්වෙනි වලල්ලෙන් ප්‍රජාව පැත්තට නොයා දැනට ඒ තුන්වෙනි වලල්ලට ගියේ කාය දෙවෙනි වලල්ලට සහ පළවෙනි වලල්ලට දක්වා ආපසු හැරවීම. එහෙම වුණොත් අපිට මේක කිසි ගැටලුවක් නැතුව ඊළඟ මාසේ සුමාන දෙකක් තුනක් ඇතුළත පාලනය කිරීමේ හැකියාවක් එන්න පුළුවන්. නමුත් තනින් නැවත අසාධ්‍යය මතුවේ. නමුත් ඒ තුන්වෙනි වලල්ලෙන් එහාට යනකොටස ප්‍රජාවේ වගකීමක්. ප්‍රජාවේ වගකීම අපි ඉස්සෙල්ලා කතා කරපු එක හරියට ඉතු කරොත් මේ ගැටලුව අපිට විසඳ ගන්නට පුළුවන්. මම එතනින් පොඩි අනිත්‍යයට පොඩි උදාහරණයක් එක්ක දෙන්නම්. අත්තලා ඕගොල්ලෝ හැමෝම උදේට යනකොට දකිනවා පාරේ මෝටර් සයිකල් ධාවනය වෙනවා. අම්මා දානවා හෙල්මට් එකක්. තාත්තා දානවා හෙල්මට් එකක්. හැබැයි බොහෝ විට පාසල් යන දරුවට හෙල්මට් එකක් නැහැ. ඒ චර්යා රටාව නෙවෙයිද අපි අද දකින්නේ. අද මං එන්න කලින් පුවත්පත් මේ මේ ගුවන් රූපවාහිනී channel එක දැක්ක නිවුස් වලට බෙන්නේ අත දරුවෙක් වඩාගත් අම්මා කෙනෙක් ඉන්නවා. අම්මත් දාලා මොකදස්ම තාත්තත් දාලා මොකදස්ම අපේ දරුවට නෑ. එතකොට අපේ පොලිස් නිලධාරියෙක් අහනවා ඇයි දන්නේ මේ දරුව ළමෙක් නෙවෙයිද කියලා. එතනයි අපේ චර්යාවේ ගැටලුව තියෙන්නේ. අපේ චර්යාවේ ගැටලුව තියෙන්නේ අපි හිතන්නේ මේ පොඩි වැරද්ද ලොකු වැරද්දකට මුල පුරන දෙයක් කියලා. එතනයි අපි හදාගන්න ඕනේ. මම තව එක උදාහරණයක් දීලා අනිත් පැයට විවෘත කරන්නම්. අපි සම්ප්‍රදායක් විදියට මම හිතන්නේ අවුරුදු 100කට 150කට 200ක් වෙන්නත් පුළුවන්. අපේ තිබෙනවා සාමාන්‍යයෙන් පොළ ක්‍රමයක්. අපි බඩු ගන්න යන්නේ ගම්වල පොළට. දැන් නාගරික ප්‍රදේශවල දැන් පොළ ක්‍රමයක් ඇවිල්ලා තියෙනවා. විශාල පොළවල් තියෙනවා. අපි දන්නවා විජයරාම හන්දියේ ටකිටුවල ලොකු පොළක් තියෙනවා. ඒ වගේ පොළවල් තියෙනවා. අපි අර තියෙනවා පොඩි උපසංස්කෘතියක් පොළක. ඒ කියන්නේ ගමෙන් ඇවිල්ලා කොටසක් විකුණනවා නැත්නම් වෙළඳ එළවලු විකුණනවා පොළ වටේ ඉන්නවා කෑ ගහනවා ඊට පස්සේ අරයාගේ බඩු ටික බලනවා මෙයාගේ බඩු ටික බලනවා අඩු තැන බලනවා ඊට පස්සේ එතන පොඩක් පොර කනවා අපි පොඩි ගනුදෙනුවක් කරනවා මේක අඩුවට දෙන්න බැයිද අරක වැඩිද මේක අඩුයිද ඒ උපසංස්කෘතියක් හැදලා තියෙන අවුරුදු 100ක් විතර ඒක ඔළුවේ තියාගෙන අපි දැන් ගියොත් බඩු ගන්න අපි මුළු සමාජයේම ලොකු අකරතැබ්බයකට ගැටලුවකට මුහුණ දෙනවා. ඒ හින්දා තමයි රජයට සිද්ධ වුණේ පොළ ක්‍රමයට බඩු විකිණීම නවත්තන්න. පොඩ්ඩක් හිතලා බලන්න. අපි ඒ පොළ ක්‍රමයේ සම්ප්‍රදායික පොළ ක්‍රමයේ ඇතුලේ මීටරයක් ඈතින් ඉඳගෙන එක්කෙනෙක් ඉස්සරහට යනවා බඩු ගන්නවා ඊළඟ එක්කෙනා යනවා බඩු ගන්නවා ඒ ක්‍රමයක් නැහැ. ඒ උපසංස්කෘතිය තියෙනම ටිකක් ඇඟේ හැප්පිලා අරයාගේ බෑග් එක වගේ හැප්පෙනවා අර බඩු තියෙන එක්කෙනා ගාවට යනවා ඒ ක්‍රමය. නමුත් ඒ ක්‍රමය මේ නූතන තත්වයට අදාළ වෙන්නේ නැහැ. ඒ නිසා අපි පොලේ ඉඳන් වෙනස් කළ යුතුයි. ඒ වගේ කීම දෙන්න බෑ රජයකට. ඒ පොලට එන පුද්ගලයා ඉඳන් ඒ වෙළඳාම් කරන එක්කෙනා ඉඳන් පොලට බඩු ගන්න එක්කෙනා ඉඳන් ඒකට අනුගත වෙන්න ඕනේ නැහැ. දැන් එහෙම බෑ. දැන් පොළ මේ වගේ තැනක තියෙන්න බෑ. පොළ ඊට වැඩිය හොඳයි කිලෝමීටර භාගයක් පාර තියෙනවනේ. තනින්. එතකොට ඔක්කොම එක තැනකට එකතු වෙන්නේ නැහැ. අවකාශයේ හොඳ හුස්ම ගන්න පුළුවන් තැනක වාතාශ්‍රයේ තියෙන තැනක පොළ තියෙන්නේ. අර හිර වෙච්ච තැනක නෙවෙයි. ඒ වගේ වෙනස්කම් වලට අපි යා යුතු වෙනවා ඉක්මනට. ඒ සඳහා තමයි ඒ ගැන හිතන්න තමයි ඒ ගැන අපි හිත හදා ගන්න තමයි ඒ සඳහා වෙන ක්‍රියාකාරකම් වල ඉඩ දෙන්න තමයි ඇඳිර් නීතිය අපි පාවිච්චි කළ යුත්තේ. මම හිතන්නේ ඒ දෙක උදාහරණ දෙක දීලා මම ඉඩ දෙන්න අනිත් අයට
ඒ සම්බන්ධයෙන් අදහස් දක්වන්න. ඔව්. මම අපි මුලින්ම විතර සංඛ්‍යා ගැන පොඩ්ඩක් කතා කරානේ. මෙතන ඇත්තටම මට විශේෂයෙන් කියන්න ඕන දෙයක් තියෙනවා. අපි කිසිසේත්ම එක රටක සංඛ්‍යා දැන් අපි අද කතා කරනවා ලංකාවේ දැන් 500කට කිට්ටු වෙලා රෝගීන් වාර්තා වෙලා තියෙනවා. ඒ මොකද අතර 500 කම ආගිලා තිබෙන බඩට අපිට වාගිලා තියෙනවා. මේ මේ මරසන ඊළඟට අපි කියනවා ඉතාලියේ ගත්තොත් රෝගීන් මෙච්චර දහස් ගාණක්. ඇමරිකාවේ ලක්ෂ ගාණක් ඉන්නවා. හැබැයි අපි කවදාවත් එක රටක තියෙන සංඛ්‍යාවන් තවත් රටක තියෙන සංඛ්‍යාවන් සමග කෙලින්ම සංසන්දනය කළ යුතු නැහැ. එතෙන්දී අපිට එන්නේ වැරදි තීරණ. සමහර ලාවට අපිට හිතෙන්න පුළුවන් ලංකාවේ රෝගීන් 7 දෙනයි මැරිලා තියෙන්නේ ඉතාලියේ දහස් ගාණක් මැරිලා තියෙනවා. ඇමරිකාවේ ලක්ෂ ගණක් මැරිලා තියෙනවා. අපි මේ සංසන්දනය කිරීම කළ යුතු වන්නේ ඒ රටවල සෞඛ්‍ය ආර්ථික තත්ත්වය ඒ වගේම අනිත් ජීවන රටා ඒ සියල්ල එකට සසඳා බලමින් ඉලක්කම් පමණක් සංසන්දනය කිරීම අපි කිසිසේත්ම කළ යුතු දෙයක් නැහැ. අපි ලංකාවේ රෝගීන් 7 දෙනෙක් පේනකොට මේ ගිහිල්ලා කියන එක එච්චර තීරමක් නැහැ. හැබැයි අපි කියනවා නම් ලංකාවේ මේ වෙනකොට රෝගීන් හොයාගෙන තියෙනවා 500කට කිට්ටු ගාණක්. ඊ අතර මේ මොහොතේ ඉන්නවා සක්‍රීය රෝගීන් 300 ගාණක්. ඔවුන් අතර ඉන්නවා අසාධ්‍ය රෝගීන් මෙච්චර ගාණක්. ඊ අතර මෙන්න මෙච්චර ගාණක් මැරලා කිව්වොත් අපිට තීරමක් එනවා. එතකොට අපිට පුළුවන් ඒක වෙන රටක දත්ත සමග සංසන්දනය කරලා තීරණ වලට බහින්න. තනි සංඛ්‍යාවලින් පමණක් අපි තීරණ වලට බැසිය යුතු නැහැ. තව උදාහරණයක් දෙන්නම්. දැන් පරීක්ෂණ කිරීම මෙහිදී ඇත්ත වශයෙන් අපි කියන්න ඕනේ අපි ඒ කියන්නේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය ඊළඟට කායික වෛද්‍යවරුන්ගේ විද්‍යායතනය මෙතන ඉන්නවා ආනන්ද විජේ වික්‍රම මැතිතුමා ඒ වගේම ශුද්ධ ජීවි වේදීන්ගේ විද්‍යායතනය අපි එකතු වෙලා තමයි මුල්වරටම කිව්වේ RT-PCR පරීක්ෂණය තමයි මේ රෝගිය හඳුනා ගන්න වඩා සුදුසු මේක ශ්‍රී ලංකාවේ කියලා මුල්වරට ලංකාව යෝජනා කරේ අපේ සංගම් තුන එකතු වෙලා. ඒ වගේම RT-PCR පරීක්ෂණ 1500 දක්වා වැඩි කරන්න කියන එකත් අපි තමයි යෝජනා කරේ. මෙහිදී දැන් අපි ගත්තොත් එහෙම සමහරලාට කියනවා ලංකාවේ මෙච්චර ටෙස්ට් කරනවා. අපේ ටෙස්ට් කරන ප්‍රමාණය උගන්ඩාවටත් වඩා අඩුයි. එහෙම නැත්නම් රුවන්ඩාවටත් වඩා අඩුයි. ඇයි මේ? එතෙන්දි තනි සංඛ්‍යාවලින් පමණක් නම් තීරණයට යා යුතු නැහැ. මං තව උදාහරණයක් දෙන්නම්. ලංකාවේ මේ වෙනකොට රෝගීන් 500ක් නඳුනගෙන තියෙන්නේ. එතකොට පරීක්ෂණ කරලා තියෙනවා මං හිතන්නේ 5000ක් වගේ 15000 කරලා තියෙනවා. ඒතරේ සංඛ්‍යාව ගත්තොත් සරලව ගත්තොත් පරීක්ෂණ 1000ක් කරනකොට රෝගීන් 35ක් 40ක් අඳුනගන්න තත්ත්වයක් තියෙන්නේ. අපි ඇමරිකාව ගත්තොත් ඇමරිකාව පරීක්ෂණ ලක්ෂ ගණන් කරලා තියෙනවා. පරීක්ෂණ 1000ක් කරනකොට ඒගොල්ලෝ රෝගීන් 170ක් විතර අඳුර ගන්නවා. ඒ වගේම ස්පාඤ්ඤ ගත්තොත් පරීක්ෂණ 1000ක් කරද්දී ඒගොල්ලෝ රෝගීන් 200ක් අඳුර ගන්නවා. ඒ කියන්නේ මොකද්ද? අපි ඒ රටවල් පරීක්ෂණ ගොඩක් තියනවා කියලා කිව්වත් ඒගොල්ලෝ ඒ පරීක්ෂණ කරන්නේ දැඩි සීමාකාරී සාධක සහිතව. මෙන්න මේ ලක්ෂණ තියෙන්නේ නැත්නම් ඒගොල්ලෝ පරීක්ෂණ කරන්නේ නැහැ. ඇත්තටම ලංකාවේ පරීක්ෂණයට වඩා බොහොම ලිහිල් ආකාරයකට සිද්ධ වෙන මං හිතන්නේ වෛද්‍ය ශිරාණි මැතිනි මම කියන එකත් එක්ක එකඟ වෙයි. ඉතින් මම මේ කියන්න හදන්නේ සංඛ්‍යාවන් වලට පමණක් යන්න එපා. සංඛ්‍යාවන් වලින් පමණක් තනි සංඛ්‍යාවලින් පමණක් සංසන්දනය කරන්න එපා. ඊකට අදාළ ඒ තියෙන తత్వය මොකක්ද කියලා සසඳා බලමින් පමණක් තීන්දුව తీරන වලට එකඟ වෙන්න ඕන කියන එක. මේ පරීක්ෂණ පැවැත්ම සම්බන්ධ අපි දැක්කා පරීක්ෂණ ප්‍රමාණවත්ද නැද්ද කියලා සමහර පාර්ශ්ව ප්‍රශ්න මතු කරලා තිබුණා. පරීක්ෂණ පැවැත්වීමට හැකියාව දෙන සම්පූර්ණ යාන්ත්‍රණයම තාමත් භාවිතා කරන්නේ නැහැ වගේ අදහසකුත් පළවුණා සමහර මාධ්‍යවල. ඔව් ඒක හරි. ඇත්තටම මොකද මේ පරීක්ෂණ භාවිතා කරන්න පුළුවන් සම්පූර්ණ යාන්ත්‍රණයම එකපාරට පාවිච්චි කළ වැඩක් නැහැ. එතකොට ඒක පරීක්ෂණ අපතේ යනෝනේ. අපි පරීක්ෂණ කරන්න ඕන පරීක්ෂණ වලින් යම්කිසි ප්‍රමාණයක් හොයාගන්න පුළුවන් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙන වෙලාවට. මට සමාජ ලාබතුමාට මම මේ ප්‍රශ්නේ ඉදිරිපත් කරන්නම්කෝ. දැන් පරීක්ෂණ සඳහා පිරිස තෝරා ගැනීමේ නිර්ණායක ක්‍රමවේදයක් අපි කියලා අපි ඒක පැහැදිලිවට වඩා සරල වෙයි. ඔව්. දැන් පරීක්ෂණ සඳහා ක්‍රමවේදය සහ ඒක කොටස තෝරා ගැනීමේ නිර්ණායකය අපි වරින් වර වෙනස් කරනවා. තර ඒක ඒ පිළිබඳ දැනීමක් තියෙනවා සංගත රෝග විද්‍යාංශය කායික රෝග වෛද්‍යවරු ශුද්ධ ජීව වෛද්‍යවරු ඊළඟට වෛරොලොජිස්ට්ලා මෙයා එකතු වෙලා තමයි මේ තීරණේ ගන්නෙ. ඒතර ඒ තීරණ ගන්නේ මේ රෝගීන් සංඛ්‍යාව සහ ඒ රෝගිය ලංකාව තුළ පැතිරෙලා තියෙන ආකාරවලට තමයි තීරණය කරන්නේ. ඒතර රෝගයේ උදාහරණයකට දැන් රෝගයේ වැඩිපුර තියෙන තැනක අපි වැඩිපුර ටෙස්ට් කරනවා. රෝගයේ වැඩිපුර නැති තැනක වැඩිපුර ටෙස්ට් කළ වැඩක් නැහැ නේද? ඒතර ටෙස්ට් එක අපරාධිනේ.
ඉතින් ඒ නිසා තමයි මේ රෝගය පැතිරෙනවා නම් යම් කිසි පළාතකට ඒ පළාතේ අපි ටෙස්ට් ඩි කරන්න ඕන. එහෙම නැතුව හැමතැනම මේ තියෙන ඔක්කොම ටික කරොත් අපේ ටෙස්ට් එක ඉවර වෙලා විශාල මුදලක් අපත යනවා. අපි වැරදි අවබෝධයක් ගන්නවා අපි නෙගටිව් කියලා අන්තිමට ටෙස්ට් එක කරලා ඉවර වෙනකොට ලෙඩ මතු වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසා මේක මේ මේ ක්‍රමයක් එක්ක යන එකක්. ඉතින් ඒ නිසා තමයි දැන් මේ ටෙස්ට් කරන එක වැඩි වෙන්නේ. ඉතින් ඉදිරියේදී තවත් වැඩි කරන්න වෙයි. ඉතින් දැනට රෝගීන් අපි දැන් මාසෙකට කලින් අපි ටෙස්ට් කරේ අපි පටන් ගත්ත මාසෙකමාරකට කලින් අපි ටෙස්ට් කරේ මේ පිටරට ගිහිල්ලා එන කෙනෙකුට රෝග ලක්ෂණ තියෙනම් තමයි ටෙස්ට් කරේ. එහෙම නැත්නම් ඒ රෝගියෙක් එක්ක කෙලින්ම ඍජු සම්බන්ධයක් තියෙන කෙනෙක්. ඒත් ඊට පස්සේ මේ තත්ත්වය වෙනස් වුණා එයාපෝට් එක වහලා සමාන දෙකක් තුනක් යනකොට ඒතර පිටරට ඉඳන් එන අය නැහෙනි. ඉත එතකොට අපි බලන්නේ මේ රෝගීන් එක්ක සම්බන්ධයක් තියෙන අය කවුද? ඒ අය රෝග ලක්ෂණ આવොත් ටෙස්ට් කරන්නේ. ඉතින් දැන් රෝගය තව ටිකක් පැතිරෙනකොට අර මහාචාර්ය වීරසිංහ වගේ මේක දැන් මේ වලල්ල ලොකු වෙනකොට අපි ඒ වලල්ල ලොකු වෙන ප්‍රදේශවල රෝග ලක්ෂණ නැති අය ටෙස්ට් කරනවා දැන් බණ්ඩාරනායකපුර ප්‍රදේශයේ සුදුවැල්ල ප්‍රදේශයේ මේ වටේ පිටේ අයත් අහඹු ලෙස පරීක්ෂණ කරනවා ටෙස්ට් කරනවා. ඒතර ඒක තමයි ක්‍රමවේදය. එහෙම නැතුව මේ එකපාරටම ඔක්කොම ටෙස්ට් කරලා අපේ තියෙන සම්පත් ඉවර කරලා දානවා නම් ඒක මහ අපරාධයක්. ඒතර ඕන වෙලාවට නෑ. ඉතින් ඒ වගේ ක්‍රමානුකූල වැඩපිළිවෙලකට තමයි මේ ටෙස්ට් කිරීම යන්නේ. ඉතින් මේක අර පොදුවේ කිව්වහම මේ ටෙස්ට් කියලා මේ ලෝක සෞඛ්‍ය සංවර්ධනයෙන් කියනවා කියලා කිව්ව පළියට මේ හැම තැනම එකම ආකාරයකින් මහ විශාල පරිමාණයෙන් ටෙස්ට් කරන්න කල වැඩක් නැහැ. ඒක ක්‍රමානුකූලව වැඩි කළ යුතු දෙයක්. ඉතින් ඒ දේ දැනට කරනවා ඉදිරියටත් කරනවා. ඉතින් දැනට දැන් වැඩිපුර PCR machines තියෙන තැන් හඳුනගෙන තියෙනවා. දැන් ඒක ඒක සති දෙක තුනකට කලින් ඉඳන්ම හඳුනගෙන තියුනේ. ඒවා අවශ්‍ය වෙලාවට ප්‍රයෝජනෙට ගත යුතු වෙනවා. එහෙම කරොත් තමයි අපිට මේ තියෙන සම්පත් හරියට ප්‍රයෝජනෙට ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඇමරිකාවේ රෝග ලක්ෂණ තියෙන කෙනෙකුටවත් ටෙස්ට් කරගන්න විදියක් නැහැ. ඉච්චර දිනුයි කියන ඇමරිකාවේ. ඒක තමයි தත්ත්වය. ඇත්ත தත්ත්වය. නමුත් ලංකාවේ අපිට සැකයක් ඒ රෝග ලක්ෂණ නැති අය පවා අපි සැක කරනවා නම් ටෙස්ට් කරන සැකයක් නැතුව පවා මේක විමර්ශනාත්මක කරන සඳහා ටෙස්ට් කරන තත්ත්වයක් තමයි තියෙන්නේ. අපි දැක්කා යුරෝපයේ එංගලන්තේවත් මේ කාරණාව පොදුවේ මාධ්‍යවල පළමුණු වාර්තා පෞද්ගලික මිත්‍රෝ කියන කාරණා සියල්ල එකතු වුණාම කිව්ව දේ තමයි රෝග ලක්ෂණ තිබුණත් මෙයම් කෙසේ නිශ්චිත අමාරු තත්ත්වයක් එනකන් රෝහලට කැඳවා ගැනීමක් හෝ ඇතුළු කර ගැනීමක් හෝ සිද්ධ වෙන්නේ නැහැ කියලා. ඒක මේ අදී නෙමෙයි මීට මාසයකට කලිනුත් යුරෝපයේ සහ එංගලන්තයේ අද ඇමරිකාවේ තත්ත්වය මේකල මාධ්‍යන වාර්තා පළ වෙනවා. මොකද එතනදී ඔවුන් බලාපොරොත්තු වෙන්නේ? ඒකට පොඩි එකතු කිරීමක් කරන්නද මේ ડોક્ટર විජේවික්‍රම කිව්ව කතාවටත් එක්ක ඒකට එකකට ටෙස්ට් කිව්ව එකත් එක්ක දැන් ලෝක සෞඛ්‍ය සංවිධානයේ ටෙස්ට් කිව්වම ඒක තේරුම් ගන්න ඕනේ ඒ තියෙන මේ මේ ප්‍රපංචය ඇතුලේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ උපදෙස් දෙන්නේ මුළු ලෝකෙට මුළු ලෝකෙටම කියන්නේ සබ් සහරන් අප්‍රිකා කියන වගේ අඩුම පහසුකම් හෙල්ත් තියෙන සෞඛ්‍ය තියෙන අයටත් එකතුව තමයි මේ කියන්නේ. ඒක එක ටෙස්ට් එකක්වත් කරපු නැති අයටත් එකයි ඒ කියන්නේ. ඉතින් ඒක කෙලින්ම ගෙඩි පිටින් අපට අරගෙන අපි ඒ පිස්සපස්සේ යනවා කියන එක නෙමෙයි. හැම වෙලෙම කියන්නේ අපට අදාළ කරගෙන ඒක කරන්න කියන එක. ඒ එක. දෙවෙනි කාර්යයක කියන ගමන් ඔබතුමා කියනකට එන්නේ දැන් විශේෂයෙන්ම ඇමරිකාවේ ඒක මොන පෞද්ගලික අත්දැකීමක් තියෙනවා. මම අද හවසත් ඒ සම්බන්ධයෙන් ඇමරිකාවෙත් එක්ක ඒ සම්බන්ධයෙන් කතා කරේ ඒගොල්ලොන්ගෙන් කොච්චර රෝගීන් ප්‍රමාණයක් තියෙනවද කියනවනේ විශේෂයෙන් නිව්යෝක් වගේ නගරවල රෝහල්වල ධාරිතාවක් නැහැ අපි කියන්නේ මේ ඒසිම්ප්ටොමැටික් නැතුව මේ මේ රෝග ලක්ෂණ නැති අය ගැන නෙවෙයි රෝග ලක්ෂණ තියෙන අයවත් අතුල් කරගැනීමේ ධාරිතාවක් නැහැ ඒ පැනීම තුල වෙච්ච ලොකුම ගැටලුව තමයි ඒ ඇයට සිද්ධ වෙලා තියෙනවා සෑහෙන මට්ටමක රෝග ලක්ෂණ එනකන් ඒගොල්ලන්ව ගෙදර තියන්නේ. ගෙදර තියලා ඒකවලන්ට වීඩියෝ කෝල් එකක් නැත්තම් මේ ෆෝන් ටෙලිෆෝන් එකෙන් කතා කරලා අහන ඔබතුමාගේ තත්ත්වය කොහමද? දවසර හතර පාරක් රෝගීට කතා කරනවා එහෙම ඉන්න තැනක. කතා කරලා එයාට උස්ම ගැනීමේ අපහසුතාවයේ උග්‍ර වෙන බව දැනගත්තට පස්සේ තමයි ඒගොල්ලන්ව හදිසි අනතුරු නැත්නම් හදිසි ප්‍රතිකාරයකට යොමු කරන්නේ. එහෙම එන අය තමයි ඒගොල්ලෝ රෝහලට ඇතුළත් කරන්නේ. හේතුව ඒ ධාරිතාව පෙන්නට පස්සේ. එහෙම තමයි ලෝකේ සිද්ධ වෙන්නේ. ඊළඟට ඔය ටෙස්ට් කරන කතා ගැන තව කිව්වොත් එහෙම හිතන්නේ මිලියන 5කට 6කට වැඩිය ටෙස්ට් කරලා තියෙනවා. හැබැයි අද ඇමරිකාවේ අද වෙනකොට ලක්ෂ 10කට කිට්ටු රෝගීන් ඉන්නවා. ඒ කියන්නේ 5න් 1කට රෝගී තිබිලා.
ඒගොල්ලෝ පාර යන මිනිස්සු නිකන් ඇදලා ටෙස්ට් කරේ නැහැ. ඒගොල්ලෝ ටෙස්ට් කරලා තියන්නේ අවශ්‍ය පුද්ගලයා තමයි. ඒකයි පහින් එකක් ඉන්නේ. ලක්ෂ දෙකක් මැරිලා. මිය ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි තීරුම් ගන්න ඕනේ අර අර ප්‍රමාණය කියන එක ටිකක් තීරුම් ගන්න ඕනේ. ටිකක් අපි මං හිතන්නේ විචාරාත්මක මනසකින් එහෙම නැතුව නිකම්ම කියන වචනයක් අල්ලගෙන නෙවෙයි. මං හිතන්නේ ඒක පොඩ්ඩක් ගුණපූර්ණයක් විදිහට මට කියන්න ඕනේ. දැන් අපේ රටේ ප්‍රතිකාර විධික්‍රමය මොකද්ද? නැත්නම් මේ මේ රෝගයට මොකද්ද ඔබතුමාලා රෝහල් ගත වුණාම කරන බෙහෙත මොකද්ද? බෙහෙතක් මේකට තියෙනවද? නිශ්චිත ප්‍රතිකාරයක් නැහැ කියන එක අපි දන්නවා. නමුත් ඔබතුමාලා මේක සායනිකව කොහොමද මේක පාලනය කරගන්නේ? ඔව් දැන් මේ සම්බන්ධයෙන් මම ඒක අහන්න මම පුංචක් සමාන් පුංචි එකතු කිරීමක් කරන්න දැන් අපි දකින්නවා මේ ගොඩ බෙහෙත් හරියට කියනවා. අපි දන්නවා දොරකඩෙන් පණිවිඩනවා. මම ඔබතුමාගේ නමත් එකම කියන්නම්. ඔබතුමා කිව්වා කියලා සමහරලාට නැත්නම් IDH රෝහලේ මේකයි කරන ප්‍රතිකාරය කියලා නෝ. එහෙම අදහමසත් මට එකක් ආවා. ඒ කියන්නේ මෙන්න IDH රෝහල කරන ප්‍රතිකාරය. එහෙමත් එනවා. ඔව්. දැන් මේ සම්බන්ධයෙන් මේක අලුත් වෛරස් එකක්. මේක ආවේ ජනවාරි ඉඳන්නේ. ඉතින් තාම මේ මාස 4ක් විතර තමයි වයිස වෛරස් එකේ. ඉතින් මේක ගැන දන්න කාරණා බොහොම අඩුයි. අපි විතර නෙවෙයි ලෝකෙම දන්න කාරණා බොහොම අඩුයි. ඉතින් ඒ වගේම මේ ප්‍රශ්නය නිසාම මේකට අදාළ බෙහෙත් වර්ග තාම සොයාගන්න මට්ටමේ තමයි තියෙන්නේ. ඒ කියන තාම පරීක්ෂණ කරනවා බොහෝ රටවල පරීක්ෂණ කරනවා. ඉතින් ඒක නිසා මේ අර සම්මත ක්‍රමේ වුණත් මේක අලුත් වෛරසයන් නිසා ප්‍රතිකාරයක් තියෙන විදියක් නැහැනේ. පාරම්පරික වෛද්‍ය ක්‍රම තියෙනවා ලංකාවේ තියෙනවා වෙන රටවලත් තියෙනවා ඒවයි ඊටාම හොඳ ක්‍රම තියෙනවා ඉතින් නමුත් මේ වෛරසය අලුත් එකක් නේ පරම්පරාගත වෙන වෛරසයක් නෙවෙයිනේ ඉතින් ඒවා ඒ නිසා දැන් මේ සම්බන්ධව වෛරසයට කරපු පර්යේෂණ විශේෂයෙන් චීනයේ කරන පර්යේෂණ දිහා බැලුවහම ක්ලෝරොක්වින් කියන ඖෂධයට එහෙම නැත්නම් ඒකේ ප්‍රභේදයක් තියෙනවා හයිඩ්‍රොක්සික්ලෝරොක්වින් කියලා මේ ඖෂධයෙන් යම්කිසි ප්‍රතිඵලයක් ලැබෙන බව අපිට දකින්න ලැබුණා ලැබිලා තියෙන බව මේ චීනෙන් ලැබෙන වාර්තාවල හැටියට. ඉතින් ඒ නිසා අපි නිර්දේශ කරා ඒ පිළිබඳ විශේෂඥ වෛද්‍යවරු කමිටුවක් නිර්දේශ කරා මේ ක්ලෝරොක්වින් කියන ඖෂධය නැත්නම් ඒකේ ප්‍රභේදය හයිඩ්‍රොක්සික්ලෝරොක්වින් කියන ඖෂධය මේ රෝගිය වැළඳුණු අයට ලබා දෙන්න. නමුත් දැනටත් ඒ ක්ලෝරොක්වින් කියන ඖෂධය තාමත් තියෙන්නේ මේ පරීක්ෂණ මට්ටමේ තාමත් වෙන රටවල මේ සම්බන්ධයෙන් පරීක්ෂණ කරනවා. ඒ වගේම තවත් ඖෂධ කිහිපයක් ගැන පරීක්ෂණ කරනවා. ඉතින් වෙන සමහර රටවල මේ ඖෂධ වලින් සමහර දේවල් ලබා දෙනවා. නමුත් සමහර රටවල දැන් අද අපි සාකච්ඡාවක් පැවැත්වුවා එංගලන්තයේ විශේෂඥ වෛද්‍යවරයෙක් එක්ක මේ ප්‍රතිකාර ක්‍රම සම්බන්ධයෙන්. ඒතකොට එතුමා ප්‍රකාශ කරේ ඒ ඔහුගේ රෝහලේ සහ දැඩි සත්කාරයකකේ මේ පරීක්ෂණ මට්ටමින් ලබා දෙනවා නම් අර කිසිම ඖෂධයක් දෙන්නේ නැහැ කියලා. වෙන කිසිම ඖෂධයක් දෙන්නේ නැහැ. නමුත් අපි අර තියෙන සාක්කි ප්‍රමාණයක් පදනම් කරගෙන අපි මේ හයිඩ්‍රොක්සික්ලෝරොක්වින් කියන ඖෂධයේ රෝග ලක්ෂණ තියෙන මේ පොසිටිව් අයට ලබා දෙනවා. ඉතින් ඒකෙන් අපි හිතනවා ඒකෙන් යම් කිසි ප්‍රතිඵලයක් තියෙනවා කියලා. නමුත් ඒක තව දුරටත් පරීක්ෂණ කළ යුතු වෙනවා. අනිකුත් ඖෂධ දැන් පහුගිය කාලේ ලොකු ටික දවසක් තිබුණා පොඩි කලබගෑනියක් අර ජපානයේ තියෙන දෙබිලා තියෙන ෆෙවිපයර් කියන ඖෂධය එහෙම නැත්නම් ඇවිගම් කියන වෙළඳ නාමයෙන් හඳුන්වන ඖෂධය ඒක ලංකාවට මම හිතන්නේ මේ ටැග්ගකුත් ලැබිලා තියෙනවා නමුත් ඒ සම්බන්ධයෙන් කිසිම පරීක්ෂණයක් දත්තයක් නැහැ මේ ඖෂධය මේ රෝගයේ තත්ත්වයට වැදගත් කියලා ඉතින් ඒකින්ද ඒක පාවිච්චි කරේ නැහැ මොකද ඒක ජපානයේවත් පාවිච්චි කරන්නේ නැහැ ඉතින් ඒ වගේ විවිධ දේවල් තියෙනවා අරක හොඳයි මේක හොඳයි කියලා එහෙම තියෙනවා ඉතින් අපි සාමාන්‍ය රෝගියෙකුට සාමාන්‍ය පෝෂණය සඳහා අවශ්‍ය දේවල් තමයි රෝහලේ ලබා දෙන්නේ ඊට අමතරව මේ හයිඩ්‍රොක්සික්ලෝරොක්වින් ඖෂධය බරපතල වෙන රෝගියෙකුට ප්‍රධාන ගැටලුව වෙන්නේ එයාගේ රුධිරයේ තියෙන ඔක්සිජන් මට්ටම පහළ යාම. ඉතින් එතනදී ප්‍රධානම කාර්යය වෙන්නේ රෝගියාට අවශ්‍ය විදියට ඔක්සිජන් දීලා ඔක්සිජන් මට්ටම අනවශ්‍යව පහළ යාම වළක්වා ගැනීම. ඉතින් මේක සමහර වෙලාවට අපිට මේ අර සිලින්ඩරයක් මාර්ගෙන් අපි මේ මාස්ක් එකක් මුඛ වැස්මක් දාලා කරන්නේ සමහරවිට ඒක මදි වෙනවා. ඒ වෙලාවට සිද්ධ වෙනවා අපිට රෝගියාගේ ශ්වසන නාලයට මේ බටයක් දාලා රෝගියා යන්ත්‍රයකට සවි කළා. ඒ යන්ත්‍රයේ මාර්ගෙන් ඔක්සිජන් ලබා දෙන්න. ඒතර ඒ මට්ටමින් ඒ කියන්නේ ඒ තත්ත්වය කරන්න වෙන්නේ බොහොම බරපතල වුණාට පස්සේ. ඉතින් එහෙම වෙන රෝගීන්ගේ තත්ත්වය හුඟක් බරපතලයි. ඉතින් ඒ ආකාරයේ ඒ තත්ත්වය තමයි දැනට තියෙන ලෝකයේ වෙනත් රටවලත් කෙරෙන ප්‍රතිකාර ක්‍රම. වෛද්‍යතුමනි ලෙඩේ හොඳ වෙනවා කියලා අපි කොහොමද කියන්නේ රෝගය හොඳ වෙලා ඔන්න දැන් මෙච්චරක් රෝහලෙන් ගියා
මොකක්ද ඒ නිර්ණායක කොහොමද මුතුමල් එතනට එන්නේ ඔව් රෝග ලක්ෂණ තියෙන රෝගියෙක් නම් අපි දකිනවා බොහෝ විට මේ උණ බහිනවා කැස්ස අඩු වෙලා යනවා මේවා තමයි ප්‍රධාන රෝග ලක්ෂණ සමහර අයට රෝග ලක්ෂණ නැතුව අපි මේ පරීක්ෂණ කරනකොට රෝගීන් හම්බ වෙනවා රෝග ලක්ෂණ නැති අයක රෝගීන් කියන්නත් බෑ නමුත් මේ වෛරසය වැළඳිච්ච අය प्रधान कारण दिखकट एक रोग लक्षण मतुदेलावश्य पीवर प्रधान कारण अनेक प्रधान कारण ओन तव किलिए रोगी तीन इध मेकट कलोन संहार आगे दिन किन संहार आगे इकट मसा वेडिकल रोगी तीन तरपी मेक रोगिया गेदरवाण पुलवांकल तीरनेकरा रोगिया खेल बिंदी हिम नेतांग अभी नासे हरहा पोडी स्यूम बटे अक्वल इतनी अभी फटक टीका तरल टीका गण अरगेन मेक मे वैरसे तीन वादकी बला मेक पारेषण कर तो हिम वैरसे नैकला पारेषण देख कि नाट पास्त मई रोगिया गेदरियावाणी मुखद इतकोट अभी तहन विश्वास अत्यन एतनत्तागिन तव किनकुट भोवी मी इकट नैकल अब हिमुन तपि उपदेस्तेन वेनकिनट गेदरगी तव सति दिख गेदरुट वेला इन मुखद हिम उपदेस्ते अरे इडती निशा मे नमूत अभी मे वैरस ताम दंड प्रमाण मद निशा වෙන සංකූලතාවයක් නැති වෙලා බරපතල තත්ත්වයක් නැති වෙන්න පුළුවන්. දැන් උදාහරණයකට සමහර වෙලාවට පැපොල රෝගීන්ට මේක බරපතල වෙලා කලාතුරකින් රෝගීන් මිය යන වෙලාවලුත් තියෙනවා. මේ වෛරසය ප්‍රතිදේහවලින් ඉවත් කරන්න කලින්. ඉතින් ඒ තත්ත්වෙම තමයි මෙතෙන්දිත් වෙන්නේ මේ ශරීරයේ විසින්ම මේ වෛරසය ඉවත් කරනවා. අපි හිතනවා මේ ක්ලෝරොක්වින් ඖෂධයෙන් ඒකට යම්කිසි දායකත්වයක් ලැබෙනවා කියලා. ඒ වගේම අපි මේ ටෙස්ට් කරන තවත් ඖෂධ වර්ග තියෙනවා පරීක්ෂණ කරන්න. ඒ වයින් උත් යම්කිසි දායකත්වයක් ලැබෙන්න පුළුවන් කියන එක තමයි ලැබෙනවාද කියන එක තමයි මේ පරීක්ෂණ කරන්නේ. නමුත් ඒ සංකූලතාවයන් ඇතිවීමට ඉඩ තියෙන නිසා अभी देखल अद समाज मध्य हवस अद हवस्वी एम किसी धरण प्रचार मिनिदान बैग दाहा संबंध पुत पलवना लिपिया छाय रूपगत पलवना को मरण वाल दाहक लेकूत समारोह कर मंगिताने वगे गेटल खवस बेटपट तीब ओनेम वसंगत रोदे रोग्याखो ओनेम सौख्य तत्वकोट ये सदहा पूर्व सूदानमक तीर ये सूदानम एतुले ओनेम विलावक ओनेम तत्व मोहन दीम सदहा अवश्यवन अवश्य अपिकेण्य सप्लाई चेन्य का ये अदाल द्रव्य गिनेम सदहावन जाल एतिरगण बॉडी बैग संबंधे कारण तेवगे कारण दनटम अभी पाविचीकरण अभिकिया मे मे मार्गोपदेश विशेषम अभी अधिकारण वैद्य निर्धारित सवगे स्थान वाल पाविचीकरण मार्गोपदेश उपदेश अणु मेन मेवागे दिखे दनट सौख्य कार्य मंडल आरक्षा किरी में आवश्यकता तीन विशेष अधिकरण वैद्य निलधारी ने संबंधित पश्चात मरण पारीक्षण करने आए ये सदा उपकार ने अदाल सेवक ने आए सीलु दिना मे अवस्था अभी आरक्षा कर अवस्था यदि ओने सामान्य सेक कटयुत मरण हदिसी मरण अपेक्ष विलावक ये आए आरक्षा किरी में सदा ये ओनेम वेच एवनी मृत शरीर बॉडी बैग वलट दमी मे क्रम कति कलना मुखदे सूदान भीम का रक्षा भीम ये कार्य सदा बॉडी बैग गोने एक मे कोरोना वाली मेन संख्या मिचर वेडी एनी सा दाहक दाहक पंदाक गेन मीन कने भी वे कार्य पादक लिवम संबंधी हुआ बेलू का अवगम एक वगे अक्विला दिबे की आने मे संबंधी අවශ්‍යමන පෙර සූදානම් තිබෙනවා මට දැනගන්න ලැබෙන තිබෙන විදිහට මේ වෙනකොටත් අධිකම් බොඩි බෑග් 300ක විතර ප්‍රමාණයක්
අධිකරණ වෛද්‍ය කාර්යාවල හරහා විවිධ අවස්ථාවලදී අර අපි අර හදිසියෙ මැරිච්ච මරණයටපත් වෙන රෝගීන් වෙනුවෙන් භාවිතා කරලා තියෙනවා මොකද ඒක විශේෂයෙන්ම ඒ අයගේ වැඩ කරන ගේ ආරක්ෂාව වෙනුවෙන් මේක පුදුම විදු කාරණයක්වත් සුවිශේෂ කාරණයක්වත් නොවන බවයි අපගේ රටේම සහ ඒක සම්බන්ධයෙන් අපට කියන්න තියෙන මම හිතන්නේ ඒ සම්බන්ධයෙන් අනවශ්‍ය බියක් ඇති කර ගැනීම නම් කොහෙත්ම අවශ්‍ය නැහැ අවශ්‍ය කරගත යුතු වෙන්නේ මේ සඳහා අපි හොඳ සූදානමක ඉන්නවා ඒ පිළිබඳව හොඳ සූදානමක් ඇති කර ගැනීමට අවශ්‍ය ඒ සප්ලයි චේන්ස් එහෙම නැත්නම් සැපයුම් මාර්ග ඇති කර ගැනීමට මුල ඉඳන්ම වැඩ කරලා තියෙනවා කියන කාරණය තමයි මම හිතන්නේ මෙතනින් ගම්මෙ වෙන්නේ अभी मेक सलकोने जाति जात्यत्र आपदावाक्ट आपदावा कर्ण कर्ण किलिमेदी अप गणा पीवर गणना तीर एकाई मे सदा सूदान तवैकमय मे अवधान अति उन्नोत एन अहितक प्रतिबल अवम किरीम अभी कहना मिटिगेशन किल තුන්වෙනි එක තමයි ඒ අවදානම ඇති වුණාට පස්සේ ඒ අවදානමට ක්ෂණිකව ගත යුතු ක්‍රියාමාර්ග ගැනීම. දැන් ශ්‍රී ලංකාව ඒ දේ කරා. ඒ කියන්නේ අර ඒ අවදානම ඇති වුණ අවස්ථාවේ ඒ සඳහා ගත යුතු ක්ෂණිකව ගත යුතු ක්‍රියාමාර්ග කරා. ඊළඟට අපි ඊළඟ පියවරේදී අත්‍යවශ්‍ය දේ තමයි මේ ප්‍රිපෙයාඩ්නස් නැත්නම් සූදානම් කියන එක. මේ සූදානම කියන එකේ එක පොඩි කොටසක් තමයි අද මේ කලබලයට හේතුනේ. පෙර සූදානම හැබැයි එින් අදහස් වෙන්නේ රෝගීන් සිය ගාණක් දහස් ගාණක් මරණයටපත් වෙනවා කියලා. බොහොම සුළු උදාහරණයක් ගත්තොතම දිනපතාම ඕනෑම රටක සාමාන්‍ය ජනතාව පවා මරණයටපත් වෙනවා. යම් හෝ සැකයක් තියෙනවා මේ අවස්ථාවේ අපේ සෞඛ්‍ය සේවකයන් ආරක්ෂා කරගන්න මේ පෙර සූදානම් අවශ්‍යයි. ඒ පෙර සූදානම් කියන එක මේ කොවිඩ් රෝග වසංගත මර්ධනයේ හැම අංශයකටම අදාළයි. මම අර කලින් කිව්වා වගේ අපි ලෑස්තිද දැන් ආපහු හිමින් හිමින් ජන ජීවිතේ නැවට පටන් ගන්න දවසට ආවට පස්සේ ඒකට අපි ලෑස්තිද? ඒ පෙර සූදානම අත්‍යවශ්‍යයි. එතෙන්දි තමයි පුහුණුව කියන එක අත්‍යවශ්‍ය වෙන්නේ. පුහුණුව මම එතන ඇත්තටම මේ කොළඹ වෛද්‍ය පීඨයේ වෛද්‍ය අධ්‍යාපන පිළිවෙත මහාචාර්යවරයා වශයෙන් අදහසක් ප්‍රකාශ කරන්න කැමතියි. මෙහිදී පුහුණුව ඉතාමත්ම අත්‍යවශ්‍යයි. හැබැයි අභියෝගාත්මක දේ තමයි වෙන රටවල් මේ පුහුණුව ලැබුවේ අවුරුදු ගානක් තිස්සේ. අපිට මේ පුහුණුව ලබන්න ඉතුරුලා තියෙන්නේ බොහොම සුළු කාලයක් පමණයි. ඉතින් කොහොමද මේ කෙටි කාලයේ ඇතුළත අපේ මේ පුහුණුව ලැබෙන්නේ? ඒ පුහුණුව ආකාර තුනකට ලැබිය යුතුයි. පළවෙනි එක දැනුම. දෙවෙනි එක ආකල්ප. තුන්වෙනි එක කුසලතා. ওই තුනම වැදගත්. මේ රෝගය කොහොමද බෝ වෙන්නේ? දාමයක් විදිහට මේ රෝගේ පැතිරෙන්නේ කොහොමද? දැන් හැමෝම දන්නවා මේ වෛරසයට තියෙනවා අර මේදමය ආවරණයක්. ඉතින් ඒක නිසායි සබම් පාවිච්චි කරන එක හොඳ වෙන්නේ. එහෙම නැත්නම් ඇල්කොහොල් පාදක මද්‍යසාර පාදක කරගත්ත ඒ පිරිසුදුකාරක වැදගත් වෙන එක දිය කරලා දාන්න. ඒ වගේම කොහොමද කායික දුරස්ථාවේ මේ රෝගේ වළක්ව ගන්න. ඒ දැනුම තියෙනවා. ඊළඟට කුසලතා තියෙනවද? කොහොමද හරියට අත හොදාගන්නේ? කොහොමද හරියට මාස්ක් එකක් දාන්නේ? කොහොමද ගලවන්නේ? ගලවල කොහොමද ඒක අයින් කරන්නේ? ඊට පස්සේ අපි තව එතනින් එහාට ගියොත් එහෙම අපි කොහොමද මූණ අල්ලන්නේ නැතුව ඉන්න පුරුදු වෙන්නේ? ඊළඟ ආකල්ප ගත්තාම දැන් අපි හිතන්නේ අනිත් අයට කොරෝනා වෛරසය තියෙන අපිට හැදේ කියලා. අපි හිතුවොත් මෙතෙන්දී ආකල්පයක් වශයෙන් අපිට ඕනේ අනිත් අයව ආරක්ෂා කරගන්න. අපි ගෙදරින් පිට වෙන හැම අවස්ථාවකදීම අපි අපේ ගෙදර කට්ටියව අවධානමකට දානවා අනිවාර්යයෙන්ම. අපි ගෙදරින් පිටන හැම මොහොතකම අපි ගෙදර අයව අවධානමකට දානවා. අපි කොහොමද අපේ ආදරණීයන්ව අපේ පවුලයව ඒ අවධානයෙන් බේරගන්නේ? ඒක දෙයක් තමයි අත්‍යවශ්‍ය කරුණකට හැරුණාම. ඇඳෙන නිතිය ඉවත් කරත් නැතත් ඒක අදාළ වෙන්නේ නැහැ. අත්‍යවශ්‍ය කරුණකට හැරුණාම. මොකද අපි මේ වෛරසයත් එක්ක තව සෑහෙන කාලයක් ජීවත් වෙන්න ඕනේ. අත්‍යවශ්‍ය කරුණකට හැරුණාම කොහොමද නිවසින් පිටවීම අවම කරගන්නේ? ඒ සඳහා දැන් තමත් රජයේ පැනවු සමහර නීති රීති ඒ ක්‍රියාමාර්ග තියෙනවා. ඒ අනිවාර්යයෙන්ම පිළිපදිය යුතුයි. ඒ වගේම ගෙදරට එනකොට ඉතින් මේ ආකල්පෙම වෙනස ඇති කර ගන්න ඕනේ. අපි කොහොමද අපේ ආදරණීයන් බේරගන්නේ? උදාහරණ දෙක පැහැදිලි කළොත්. ඔව්. හරි. හොඳ උදාහරණයක් කියන. අපේ සමාජයේ තියෙන දෙයක් තමයි අපි බොහොම කැමති අපේ නෑදෑයින් බලන්න යන්න. ආච්චි සීයා බලන්න යන්න අපි හරි කැමති. ඒක අපේ යුතුයකමක්. ඉතින් සමහරට ඇඳිරි නීති ඉවත් කරමුක අපි බලාගෙන ඉන්න පුළුවන් ඉක්මනට ගිහලා ආච්චි බලලා ඉන්න. සීයා බලලා ඉන්න. හැබැයි
අපි ආච්චිට සියයට ආදරේ නම් අපි ඒ දේ කළ යුතු නැහැ. ඉතින් එතන අපි අර අපේ සිතීමේ ආකල්පවල අංශක 180ක වෙනසක් ඇති වෙන්න ඕනේ මේ අවස්ථාවේ. ඒක ඊට වැඩිගත් ආකල්පෙම වෙනසක්. අපි මෙහෙම හිතුවොත් හොඳයි. ඒ කියන්නේ මම එළියට බහිනවා. මට මේ රෝගේ වැළඳෙන්න පුළුවන්. ඒ නිසා මම ක්‍රියා කළ යුත්තේ අනිත් අයට මේ රෝගය නොවැළඳෙන ආකාරයට. ඒ ආකල්පය වෙනස අපි ධාරණය කරගත්තොත් මම හිතන්නේ මේ ලර්නින් කර්ව් එක මාසයක් ගත වෙන ලර්නින් කර්ව් එක සමහරට අපිට ඊට වඩා අඩුවෙන් කරගන්න පුළුවන්. ආකල්ප මේ නිසා වෙනස ඉතා වැදගත්. එහෙමනම් අපි හිතන්න ඕනේ හරි මගේ තත්ත්වයට තේ මම කොහොමද මේ රිස්ක් එකකට තියෙනකන් මම කොහොමද මගේ ගෙදර කට්ටියට මේක බෝනො කරන්නේ මගේ වැඩපලේ කට්ටියට මේක කොහොමද බෝනො කරන්නේ කොහොමද මම හැසිරෙන්න ඕනේ බස් ගෙදරින් පිටවනාම කොහොමද මම හැසිරෙන්න ඕනේ බස් එකට නගිනකොට කොහොමද හැසිරෙන්න ඕනේ මොකද අපිට හැමදෙස්සෙම කියන්න බෑ සීට් එකෙන් සීට් එක පරතරේ තියාගෙන තියෙන බස් වල විතරක් යන්න කියලා මොකද රටේ තත්ත්වය ඊට වඩා වෙනස් එතකොට අපි කොහොමද හැසිරෙන්න ඕනේ සමාජයේ මේ අවස්ථාවේ අපිට මෝහාර්ණයක් අවශ්‍ය වෙන්න පුළුවන් අත්‍යවශ්‍ය වෙන්න පුළුවන් එහෙම නැත්නම් කොහොමද අර ස්පර්ශය අවමෝ තියාගන්නේ බස් එකෙන් බැස්සට පස්සේ මොකද එතෙන්දී අපි මේ යම් ස්පර්ශ වීම අනිවාර්යම සිද්ධ වෙනවා බස් එකෙන් බැස්සට පස්සේ කොහොමද අපි අත පිරිසුදු කරගන්නේ වැඩ පොලට යන්න කලින් කොහොමද සපත්තු ගලවන්නේ ඊට පස්සේ වැඩ පොලට ඇතුල් වෙලා අපි වැඩ කරන තැනේ ඒ සර්පස් එක ඒ මඩපිට කොහොමද පිරිසුදු කරගන්නේ එතකොට මේ වැඩ පොල ඇතුළේදී කෑම කන තැනට යන්නේ කොහොමද වැසිකිළියට යන්නේ කොහොමද ආපහු ගෙදර යන්නේ කොහොමද කඩේට ගිහිල්ලා බඩු ගෙනල්ලා ඊට පස්සේ ගෙදරට යනකොට මේ බඩු ටික කොහොමද කොහෙද තියන්නේ ඔය ඔක්කොම හැමෝටම බලපාන පොදු නීති රීති දාන්න බෑ මං හිතන්නේ ආකල්ප මේ වෙනසක් තුලින් Tamanට අදාළ වෙන නීති රීති ටික හදා ගන්න ඕනේ 0142 සජීව ලෙස සංවාදයේ සමගින් අපි අද සංවාදයට ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ මහා සභාපති මහාචාර්ය ඉන්දික කරුණාතිලක මහත්මයා නිතමන් කොළඹ විශ්වවිද්‍යාල වෛද්‍ය පීඨයේ මහාචාර්යතුමන් ඒ වගේම ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ උපසභාපති මහාචාර්ය මනෝජ් වීරසිංහ මහත්මයා ඒ වගේම විශේෂඥ වෛද්‍ය ආනන්ද ජීවක්‍රම මහත්මයා නිතමන් ජ්‍යෙෂ්ඨ කායික රෝග විශේෂඥ වෛද්‍යවරයා ඒ වගේම කායික රෝග විශේෂඥ වෛද්‍ය විද්‍යාර්ථිනී සභාපතිතුමන් අයිඩී රෝහලේ තුමන් සේවය කරන්නේ ඒ වගේම දකුණු කොළඹ ශික්ෂණ රෝහල विशेषज्ञ वायद शिराणी चंदसरी महात्म्य श्री लंका शुद्ध जीवन विद्यार्थी सभापति संवाद मत पुंच पहलवश्य महाचार इंदि कर्णमी श्रीलंका वैद्य संघ मे कि मुखाला संघ मे समित कोई विधि मुखाद मे मे अंतर्क्रिया प्रश्न श्रीलंका वैद्य संघ मे तम श्रीलंका වෛද්‍යවරුන්ට තියෙන වෛද්‍ය වෘත්තිය සම්බන්ධ තියෙන වෘත්තිය වේදී ආයතනය. ඇත්තරම ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය තමයි මේ ආසියා ශාන්තිකර කලාපයේ තියෙන පැරණිතම වෛද්‍ය වෘත්තිය වේදී සංගමය. අවුරුදු 137ක් පරණයි. මේ කලාපයේ වෙන කිසිම වෛද්‍ය වෘත්තිය වේදී සංගමයක් ඒ හා සමාන කාලයක් ඒ එකම දිගට ක්‍රියාත්මක වෙලා නැහැ. ඉතින් අපි මෙහිදී වෛද්‍ය ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ මූලික වගකීම් තමයි වෛද්‍ය වෘත්තියේ වෘත්තිකයන්ගේ ආකල්පමය දැනුම කුසලතා දියුණු කිරීම. අනිත් එක තමයි වෛද්‍ය ක්ෂේත්‍රයට සෞඛ්‍ය ක්ෂේත්‍රයට අදාළ තීන්දුව తీරණ ගැනීමේදී ඒ සඳහා අවශ්‍ය තාක්ෂණික සහාය ලබා දීම. ඒක අපේ වගකීම. ඉතින් අපි මෙහිදී කල්පනා කරනවා මේ වසංගත අවස්ථාවේදී ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයට දැඩි වගකීමක් පැමිණලා තියෙනවා කියන එක. ඒ වගකීම ඇත්තට අපි මොලේ ඉඳලාම ඉටු කරා. උදාහරණයක් වශයෙන් මේ වසංගතයේ ලංකාවට පැමුණුනේ විදේශීය රෝගියෙක් වශයෙන් ජනවාරි 27 වෙනිදා. අපි ජනවාරි 30 වෙනිදා ජාතික මට්ටමේ සම්මන්ත්‍රණයක් පැවැත්තුවා. මොකද ඒ වෙනකොට ගොඩක් අය දැනන් හිටියේ නැහැ මේ මොකක්ද කියන එක කොහොමද පැතිරෙන්නේ මොකක්ද මේ වෛරස් එක කොහොමද අපි මේ ජාතික මට්ටමේ සම්මන්ත්‍රණයක් පැවැත්වුවා ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම මේ වගේම තව විශේෂඥ වෛද්‍යවරුන් ගණනාවක් එකතු කරගෙන මොකක්ද මේක කියන ඒකට සහභාගී වුණා මං හිතන්නේ වෛද්‍යවරුන් 400ක් විතර අපේ ශාලාව පිරලා ඉතිරිලා ගියා ඒ වගේම අන්තර්ජාලය ඔස්සේ තව වෛද්‍යවරුන් 1000ක් විතර සහභාගී වුණා
එයින් පසු අපි දිගින් දිගටම වෛද්‍යවරුන් දැනුවත් කිරීම. මොකද මේ සම්බන්ධයෙන් දවස ගානේ නව දැනුම මතු වුණා. අපේ පත්‍රිකා මගින් ඒ වගේම සමාජ මාධ්‍ය ජාල මගින් වෙබ් අඩවි මගින් අපි දිගින් දිගටම මේ සම්බන්ධ දැනුවත් කිරීම කරගෙන ගියා. එපමණක් නොවේ රජයේ සෞඛ්‍ය අමාත්‍යාංශය ලෝක සෞඛ්‍ය සමුගාණේ සමග ඉතා කෙට්ටුවෙන් සම්බන්ධ වෙමින් මේ සම්බන්ධ තාක්ෂණික කටයුතු කරගෙන ගියා. තව විශේෂයෙන් මම සඳහන් කරන්න ඕන දෙයක් තමයි අපේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ සමග සහභාගීත්වයෙන් එකට කටයුතු කරනවා ශ්‍රී ලංකාවේ සියලුම විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගම. උදාහරණයක් වශයෙන් මෙතන ආනන්ද විජේවික්‍රම මහත්මයා නායකත්වයේ දරන කායික වෛද්‍යවරුන්ගේ සංගමේ ඒ වගේම වෛද්‍ය ශිරාණි සභාපතිත්වයයි දරන ශුද්ධ ජීවි වේදින්ගේ සංගමේ ඒ සියලුම සංගම් 50කට ආසන්න සංඛ්‍යා අපිත් එක්ක මේ සංගම් අවස්ථාවේ ක්‍රියා කරනවා. අපි මේ එකතු වෙලා තියෙන්නේ මොකද මේ අවස්ථාව තමයි විශේෂඥ දැනුම ඒ નિયમિત ආකාරයෙන්ම කොහොමද රෝගය පාලනය කරන්නේ කොහොමද පැතිරින්නේ එහෙම නැත්නම් මේ රෝගය ප්‍රතිකාර කරන්නේ කොහොමද පරිේෂණ කරන්නේ කොහොමද ඒ දැනුම ඒ ආකාරයට අවශ්‍ය මොහොත මේකයි. ඒක නිසා අපි මේ එකතු වෙලා තනි සංවිධානයක් සංසදයක් විදිහට එකතු වෙලා තියෙන්නේ. ඒ සංසදයේ සම්බන්ධයෙන් ඇත්තම දැන්ටත් අපි වැඩ කටයුතු ගණනාවක් කරා. උදාහරණයක් වශයෙන් අපි කරපු පළවෙනි කාර්යය තමයි ලංකාවේ මං කලින් කිව්වා වගේ මේ රෝගය අඳුරා ගන්න තියෙන හොඳම පරීක්ෂාව RT-PCR කියන එක විද්‍යාත්මකව අපි සමීක්ෂණයක් කරලා ඒ කියන්නේ පත්‍රිකා අධ්‍යයනය කරලා ඊට පස්සේ ඒක ඉදිරිපත් කරා. මෙන්න මේක තමයි කළ යුත්තේ මේ පරීක්ෂණ සංඛ්‍යාව 1500කටත් වැඩි කරන්න ඒ වගේම සමාජයේ මේක කමියුනිටි සර්වෙලන්ස් එකක් වශයෙන් මේක පටන් ගන්න. ඒක තමයි දැන් සිද්ධ වෙන්නේ. ඉතින් අතර අපි සතුටු වෙනවා මේ විදිහට එකට ඇවිල්ලා රජයට සෞඛ්‍ය අමාත්‍යාංශයට රටට සහයෝගයක් දෙන්න ලැබීම ගැන 2774422 2774423 අපේ දුරකථන මාර්ග විවෘත. නමුත් බොහෝ පෞද්ගලික ප්‍රශ්න වෙනුවට ඔබට තිබෙන පොදු දැනුවත් වීම අවශ්‍ය වෙන කාරණා හා සම්බන්ධව ප්‍රශ්න ඉදිරිපත් කරන්න කියලා අපි ඔබෙන් බොහොම ගෞරවයෙන් ඉල්ලනවා. අපේ දුරකථනම තුමක් තිබෙනවා අයිබෝන් කතා කරන්න. අයිබෝන් මහත්තයා, ඔව් දැන් ඔබ වෛද්‍ය මතුරු කියපු සියලුම දේ අපි පිළිගන්නවා. දැන් මම තේරුම් අගෙන හිටියා. මම කෙටියෙන් අහන්න මේ දැන් මහ ජනතාවට මේ වරොත්තු දීමේ ශක්තිය ඇති කිරීමේ යම් කිසි ක්‍රමයක් යෝජනා ක්‍රමයක් නැද්ද කියන එක අහන මේ වෛද්‍යසේට වරොත්තු දීමේ ශක්තියට අවශ්‍ය දේවල් යෙදීම තියනවාද කියලා. හොඳයි, බොහොම ස්තුතියි. තවත් දුරකට උදක් අපිට තිබෙනවා මහනුවරේ ගුණතලක මහත්මයා කතා කරන්න. මහත්මිය හෙලෝ කතා කරන්න. මේ කාර්යාලවල භාවිත වන ඇඟිලි සලකුණු යන්ත්‍ර මගින් මේ COVID-19 රෝගේ බෝයුමේ ප්‍රවණතාවයක් තියෙනව නේද කියලා දැනගන්න කැමති ඔබට කොහොමද? හොඳයි, බොහොම ස්තුතියි. පළවෙනි ප්‍රශ්නය එතුමන් ඉදිරිපත් කරන්නේ මහජනතාවට වෛරසයට මුහුණ දීමේ ප්‍රතිශක්තිය හා සම්බන්ධ යම් කිසි ක්‍රමවේදයක් බෙහෙත් හේත් තියෙනවද ඒ වගේ ප්‍රශ්නයක් තමයි එතුමන් අහන්නේ. ප්‍රතිශක්තිය ඇති කිරීමට ඇත්තටම එන්නතක් ආවොත් කවදාහරි මේකටම යොමු වෙච්ච ප්‍රතිශක්තියක් දියුණු වෙයි. නමුත් දැනට එන්නක් තියෙන පරීක්ෂණ තත්ත්වේ. නමුත් ඕනම කෙනෙකුට අපි දන්නවා ගොඩාක් වෛරස් රෝග තියෙනවා. ඒ රෝග වලින් අපි සාමාන්‍ය විදිහට රෝගෙන් සනීප වෙනවා. ආනන්ද කිව්ව වගේ පොළ සරම්ප වගේ රෝගෙ. ඒතර මේ තත්වය අපිට බලපාන තව දේවල් තියෙනවා. අපි සාමාන්‍ය හොඳ ශරීර සෞඛ්‍යකින් ඉන්නවනම් අපේ ප්‍රතිශක්තිය හොඳයි. අපිට මොනවා හරි රෝගයක් තියෙනවනම් අපේ ප්‍රතිශක්තිය හොඳ නැහැ. මම අහන්නම්කෝ ඒකටම කාටද මෙවැනි තත්වයක් වඩා භයානක වෙන්න පුළුවන්? මොන සංකූලතා තියෙන මොන ලෙඩ රෝග තියෙන දැනටමත් අපි දන්නවා සමාජයේ ප්‍රධාන රෝග තියෙන දියවැඩි ආව අදුරුදුර පීඩනය කොලෙස්ටරෝල් වගේ අපි දන්න රෝග තියෙනවනේ මෙතනදී. ඔව්, ශ්වසන රෝග තමයි වඩාත්ම මේ වැඩිම රිස්ක් එකක් තියෙන කාණ්ඩේ වශයෙන් සලකන්නේ. ඒ අරෙන්න පාලනයක් නැතුව තියෙන දියවැඩි ආව වයි මේ වකුගඩු ආබාධ ඒ වගේම මේ ප්‍රෙෂර් අධික රුධිර පීඩනය වගේ දේවල් ඒ ඔක්කොම ඒ කාණ්ඩයට අයිති වෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ දුම්බීම මේ රෝගයේදී මේ විශේෂයෙන්ම කියන්න ඕන රිස්ක් එකක් තියෙන පුරුද්දක්. ඉතින් අපිට අපේ ප්‍රතිශක්තිය ගැන කතා කරනවා නම් අපිට හදාගන්න පුළුවන් තැන් තියෙන එක. අපිට පුළුවන් දුම්බීම අතාරින්න. අපිට පුළුවන් අපේ මෙච්චර කල් හරියට පාලනය නොතිබුණා නම් දියවැඩියාව පාලනය කරගන්න. අපි රුධිර පීඩනය පාලනය කරගන්න මෙච්චරකල් අපි ඒ ගැන උනන්දුවක් නොවුනා නම් ඒක කරන්න. අනිත් එක තමයි සාමාන්‍ය ප්‍රමාණයකින් ව්‍යායාම කරන එක. ඒකත් එක්ක ඉමුන අපේ ප්‍රතිශක්තියට ලැබෙනවා ඇත්තටම යම්කිසි උත්තේජනයක්. ඒ නිසා දිනපතා යම්කිසි ව්‍යායාමයකින් නිතර වෙන්න ඕගොල්ලෝ සමබල ආහාර වේලක් ගන්න. මොකද
ප්‍රතිශක්තියට සම්බල ආහාර වේලක් ඉතාම වැදගත්. වෙනත් ආහාර හෝ වෙනත් බෙහෙත් වර්ග ගැන යම් කිසි අදහසක් දක්වීම හැකියාවක් නැහැ. ඒ ප්‍රශ්නේ මම ඉදිරියට යන්නේ. ඒ ප්‍රතිශක්තිය වැඩි වෙන බෙහෙත් හේත් කියලා වගේ ප්‍රශ්නයක් නැහැ. නෑ එහෙම බෙහෙත් හේත් නැහැ. නමුත් අර ડોක්ටර් ශිරාණි කියපු විදිහට මේකේ සමබල ආහාර වේලක් ගැනීම ඉතිපත ව්‍යායාම කිරීම ඒ තමයි ප්‍රතිශක්ති වැඩි වෙන ක්‍රම මේවා මේ විටමින් ගත්තට එහෙම මේ බෙහෙත් ගත්තා කියලා එහෙම වැඩි වෙන්නේ නැහැ ප්‍රතිශක්තිය. අනික අතට අර දුම්පානය නැවැත්වීම කියන එක ඉතාමත් වැදගත් දෙයක්. මොකද ගෙදර කෙනෙක් දුම්පානය කරනවා නම් ගෙදර ඉන්න අනිත් අයටත් ඒක බලපෑම තියෙනවා. ඕනොත් වෙන වෙන රෝග තත්ත්ව පිළිකා වගේ තත්ත්ව නැති වෙනවා. ඒ වගේම මේ රෝගයට මුහුණ දීම වැළඳීමේ අවධානමත් රෝගීහිඳ සංකූලතාවයන් නැතිවීමේ අවධානමත් රෝගීහිඳ මියාමේ අවධානමත් වැඩි දුම්පානය කරන කෙනෙක් සහ දුම්පානය කරන කෙනෙක් අසල සිටින අය. වෛද්‍යතුමනි දැන් මම ඒකම තව දීදී ප්‍රශ්නයකට අහන්නම්. සමහර මේ බොහෝ දෙනෙක් විමසන ප්‍රශ්න වයස්ගත අයට අවධානම වැඩිද ළමයින්ට අවධානම අඩුද තරුණ පිරිසේ අවධානම හා සම්බන්ධ වෙන යම් එහෙම හඳුනා ගැනීමක් තිබෙනවද වයස් අනුව මේ අවධානම වෙනසක්? ඔව් වෙන රටවල ඇති තියෙන දත්ත දිහා බැලුවහම අපිට පේන්නේ වයස්ගත අයට මේකේ අවධානම වැඩි බව තමයි. ඒ වගේම කුඩා ළමයින්ට සහ ළමයින්ට මේකේ අවධානම අඩු බව තමයි පේන්නේ. ඒ වගේම අපි තාමත් නොදන්නා හරියට නොදන්නා හේතුවක් හින්දා අපි ප්‍රතිශතයක් විදිහට බැලුවහම කාන්තාවන්ට මේ රෝගය වැළඳීමේ අවධානම පිරිමියාට වඩා අඩුයි. දැන් ලංකාවේ දත්ත ගත්තොත් සාමාන්‍යයෙන් 3-2ක් විතර රෝගය වැළඳිච්ච අය ඉන්නේ පිරිමි අය. ඉතින් මේකට විවිධ හේතු තියෙන්න පුළුවන්. ඒ වගේම ඒ සංකූලතාවයන් නැතිවීමත් පිරිමියාට තමයි වැඩි. ඉතින් මේක එක එක දේවල් නිසා කියලා හිතනවා. ප්‍රධානම කාරණයක් කියලා හිතන්නේ දුම්පානය. කොහොමද දුම්පානය කරන අයට මේකේ සංකූලතාවයන් නැති? ඊළඟ ප්‍රශ්නය ඇහුවේ ඇඟිලි සලකුණු යන්ත්‍රවලින් මේ රෝගය පැතිරෙන්න පුළුවන්ද කියලා. මම ඒක තවත් එකක් එකතු කරන්න. ඒ කියන්නේ ඇඟිලි සලකුණු යන්ත්‍ර භාවිතයෙන් අයින් කරා කියලා නැත්නම් ඒක අපි මොකද්ද කරන්න ඕනේ? මං හිතන්නේ ඒකට පැහැදිලි පිළිතුරක් දැනටවත් ලැබිලා තියෙනවා. බොහෝ දිනෙක ATM යන්ත්‍ර භාවිතා කරනවා මුදල් ගන්න. අපි ATM යන්ත්‍රයක් භාවිතා කරනකොටත් අපි ඇඟිලි පාවිච්චි කරනවා අරනම් එක ඇඟිල්ලයි හෝ දෙකයි පාවිච්චි කරන්නේ. මෙතන ඇඟිල්ල පාවිච්චි කරනවා කාඩ් එක දානවා Taman සල්ලි ගන්නවා සමහරලාට රිසිට් පතක් ගන්නවා. බැංක් වලින් ඒ සඳහා හිතා හොඳ ක්‍රමයක් යෝජනා කරලා තිනවා. මම හිතන්නේ ඒගොල්ලෝ යෝජනා කරලා තියෙන නිසා දැනට ක්‍රියාත්මක වෙන්නේ. ඉතා කෙටි කාලවලදී ATM යන්ත්‍රවල තියෙන අර නම්බර් පෑඩ් එක අදාළ මේ ඇල්කොහොල් නැත්නම් මද්‍යසාර අදංගු මේ ද්‍රාවණ වලින් පිස දැමීම. ඉතින් ඒක මං හිතන්නේ කිසි ගැටලුවක් නැතුව ආයතනයක ඇඟිලි සලකුණු යන්ත්‍රයට කරන්න පුළුවන්. අපිටත් අපේ අත හොදා ගන්න වෙනවා. පුළුවන්. ඉතින් එතනක් තියන්න පුළුවන් නම් අර වගේ බෝතලයක් දැන් අපි හැම ආයතනයකටම කියනවනේ ඒක තියන්න කියලා. අත හොදගෙන තිබ්බනම් මං හිතන්නේ ගැටලුව සෑහෙන දුරකට විසඳ ගන්න පුළුවන්. මුහුණු ආවරණ භාවිතා කරන්න ඕනේ කොයි විදිහටද? භාවිතා කළ යුතු මුහුණු ආවරණ මොනවාද? අපි දකිනවානේ මම මේ පොදුවේ මේ ප්‍රශ්නේ විමසන්නේ. අපි දකිනවා මුහුණු ආවරණේ සමහරු නළලේ සමහරුන්ගේ බෙල්ලේ සමහරු ලේන්සුව පහුගිය දවස්වල මාධ්‍යවල දැක්කා අනංගින සරමෙන්ම මුහුණ වහගෙන නැත් අපි දැක්කා මේ මේ තත්ත්වල තිබුණා මාධ්‍යල වාර්තා පළ වුණා ඡායාරූප අපි දැක්කා. කොහොමද මුහුණු ආවරණ භාවිත කරන්න ඕනේ? මුහුණු ආවරණයක් භාවිත කරනකොට අනිවාර්යයෙන්ම නාසය සහ මුඛය වැසෙන්න ඕනේ. එතකොට ඒක නැහේ උඩ හරියේ ඉඳලා බඩ හරියේ වගේ පටන් ගන්න නිකටට පල්හැට යන්න ඕනේ මුඛ ආවරණය. එතකොට තමයි ඒකෙන් අපි බලාපොරොත්තු වෙන ආරක්ෂාව ලැබෙන්නේ. මුඛ ආවරණයත් එක්ක අනිවාර්යයෙන්ම කියන්න ඕන දේ තමයි ඔබ මුඛ ආවරණය පැනගත්තට පස්සේ ආයි මූණ අල්ලන්න උත්සාහ කරන්න එපා. ඒකෙන් තමයි ගොඩක් වෙලාවට ප්‍රශ්න හදාගන්නේ. මොකද ඊට පස්සේ අපි අමතක වෙලා එහෙම ඇල්ලුවාම මුඛ ආවරණය පිට තල්ලන්නත් හොඳ නෑ. මොකද එතන තමයි විස බීජ තියෙන්නේ. ඒක ඊළඟට අපි ඇඟිලි වලට ආවට පස්සේ අපිටම අමතක වෙලා අපි ඒක අපේ මුඛයේ පිසදන්න හරි නහය පිහින්න හරි ගිහින් ඒක අපිට ආයි ඇඟට ඇතුල් වෙන්න පුළුවන්. මොනවද භාවිත කළ යුතු මුඛ ආවරණ කියලා අපි අහුවොත් ඒ කියන්නේ මම හිතේ කොයි විදිහේ මුඛාද gedara දාගත්ත ලේන්සුවකින් කපුරෙද්දකින් මොකක්ද ඒ හා සම්බන්ධ ක්‍රමය? ලේන්සුවකට වඩා ඇත්තටම ප්‍රතිපට කීපයක් තියෙන මුඛ ආවරණයක් මහගන්න පුළුවන් නම් ඒක හොඳයි. තනි රෙදිපටකට වඩා හොඳ ආරක්ෂාවක් එයින් ලැබෙනවා. මම හිතන්නේ CDC ආයතනය වගේ ආයතන වලින් දාලක් තියෙනවා කොහොමද මුඛ ආවරණ හදාගන්නේ කියලා උපදෙස් පවා. මේක ඇත්තටම අනිත් රටවල් වල උනත් කියන්නේ ඒ වගේ මුඛ ආවරණයක් තමයි පාවිච්චි කරන්නේ. අපි දැක්කනේ අර චීනයේ විශේෂයෙන්ම වුහාන් ප්‍රාන්තයේ අපි දැක්කා අපි මේ දකින්න වතුර බෝතලේ ප්ලාස්ටික් බෝතලේ කවලු වල දාගෙන යන ඉටිකොලේ මූණ වහගෙන යන මේ ඇස් සම්පූර්ණ වැහෙන්න හදාගත්ත විවිධ දේවල් භාවිත කරන මාධ්‍යවල පළ වුණා.
වගේ දේවලුත් අපි දැක්කා මේ මේ සමහර විදිහට ආරක්ෂක බක්‍ර විදිහට ජාත්‍යන්තර රටවල භාවිතා කරනවා ඉතින් මේක මම හිතන්නේ අපේ දිනදා ජීවිතයත් එක්ක මේ දේවල් කොහොමද ගලපගන්නේ කියන එක අපි තීරණය කරන්න ඕන වෙනවා දැන් අපි පටන් ගන්නකොට මහාචාර්ය ඉද්దిక කිව්ව විදිහටම දැන් මේකත් එක්ක අපිට කාර්ය ජීවත් වෙන්න වෙනවා ඒ වගේම හැමදාම මේ ඇඳිරි නීතිය දාලා තියන්නත් බෑ මේ ඇඳිරි නීතිය දාලා තියෙන්නේ මේක යම් කිසි මාර්ගතමකට පාලනය කරගෙන අපිට මුහුණ දිය හැකි ආකාරයට පාලනය කරගන්න. ඒ වගේම ඒ කාලය තුල මේ මේ පුරුදු පැවතුම් ඇති කරගන්න. ඉතින් ඒකෙදි වැදගත් වෙනවා මේ දේවල් Tamanට ගලපගන්නේ කොහොමද කියලා බලන එක. Tamanට වඩා සුදුසු හැකියාව තියෙන මුහුණ ආවරණය මොකද්ද? දැන් අපිට කාර්යාලයට යන්න බැහැනේ මේ ප්ලාස්ටික් බෝතලයක් ඔලුවට දාගෙන. ඉතින් ඒ නිසා අර සමහර වෙලාවට ඉතින් පාරේ යනකොට දකුණ පින්තූර අපි දැක්ක චීනේ වගේ දේවල් පාවිච්චි වෙනවා. නමුත් ඒ අවස්ථාව වෙනකොට චීනේ මේ මුණු ආවරණ ඉවර වෙලා අමුකුත් ඒගොල්ලන්ට කර කියා ගන්නට බැරි තත්යක්කට තමයි පත් වෙලා තියෙන්නේ. ඉතින් ඒ තත්යේදී තමයි ওই විවිධ දේවල් ඒගොල්ලෝ පාවිච්චි කරේ. ඉතින් නමුත් අපිට හැකියාව තියෙනවා මේකට දැන් සූදානම් වෙන්න. ඉතින් මුණු ආවරණයක් අර ડોක්ටර් රණි කියපු විදිහට අපිට මේ පටවල් කිහිපයක් භාවිතා වෙන විදිහට මහ ගන්න. ඒ වගේම තමයි මං හිතන්නේ මෙතනදී අපි හැමෝටම වගකීමක් තියෙනවා පුද්ගලිකව පොදුවේ මාධ්‍ය ආයතන වලට මේ කාර්යයන් සඳහා ජනතාව පෙළගස්සන එක වැදගත් වෙනවා. මොකද මේ හැම අංශයකම ඉදිරියේදී මේ තත්ත්වයත් එක්ක ජීවත් වීමේදී මේ හැම අංශයකම යම් යම් වෙනස් වීම් ඇති කරන්න වෙනවා. ඒ වෙනස් වීම් අපිට මෙතන වෛද්‍යවරුන්ට හැම දෙයක්ම කියන්න බෑ පොදුවේ මේකට අදාළ විය යුතු වෛද්‍ය උපදෙස් සෞඛ්‍ය උපදෙස් දෙනවා ඇර. ඒක ආයතනයට ගලප ගන්න ඕන. ඒ වගේ මං හිතන්නේ මේ දැන් මේ දක්වා කෙරුණේ පහුගිය මාසයේ එකමාර තුල වැඩිපුරම කෙරුණේ මේ සෞඛ්‍ය අංශය පැත්තෙන් සහ මේක පැතිරීම වළක්වන පැත්තෙන් උපදෙස් දීලා. නමුත් ඉස්සරහට මං හිතන්නේ මේක ටිකක් වෙනස් වෙන්න ඕන. මේ පැතිරීම වළක්ව ගන්නවත් එක්කම අපේ ගතිපැවතු මේකට හදා ගන්නවත් එක්කම කොහොමද ඉස්සරහට මේකත් එක්ක ජීවත් වෙන්නේ කියන එක. දැන් මම දැක්ක අද උදේ රූපවාහිනී මාධ්‍යයක සාකච්ඡාවක් තිබුණා. මේ ඒකේ මම හිතන්නේ පැයක් විතර ඒක තියෙන්නේ ඉතින් මම බැලුවේ නැහැ. මොකද ඒකේ කතා කරේ මේ මේ தත්ත්වය මේ ව්‍යවස්ථාව කොහොමද මේ මැතිවරණයක් පවත්වන්න පුළුවන්ද බැරිද එහෙම එකක් ගැන තමයි කතා කරේ. ඉතින් මං හිතුවා ඊට වඩා හොඳයි මේ ප්‍රසිද්ධ නීතිඥ මහත් එක්ක කතා කරේ. මං හිතුවා ඊට වඩා හොඳයි නේද මේ ඇඳිරි නීතිය ඉවත් කරලා පස්සේ උසාවි පවත්වගෙන යන්නේ කොහොමද කියලා කතා කරා නම් මොකද උසාවි අපි දන්නවා මේ ලොකු ජනතාවක් ඇවිල්ලා හුඟක් තදබද වෙලා බොහොම පහසුවෙන් මේ විස බීජ පැතිරෙන්න පුළුවන් තරම් ඒ වගේම නඩු ගොඩ ගැහිලා තියෙනවා මේ කොහොමද ඉක්මනට ඉවර කරන්නේ ඒ දේවල් ගැන උපදෙසක් ගත්තා නම් මම හිතන්නේ ඒක හරි වටිනවා ඉතින් ඒ වගේ අපිට ගොඩාක් කරන්න දේවල් තියෙන ඉස්සරහට දැන් ඒ වගේම මම දැක්ක තවත් සාකච්ඡාවක හොඳ දෙයක් ප්‍රකාශ කරා මේ මොරටුවේ මහාචාර්ය වරේක් මේ සම්බන්ධ විවිධ නව නිපැයුම් ඇති වෙලා තියෙනවා. ඒ නිපැයුම් දැනට බොහෝ විට ඇති වෙලා තියෙන මේ සෞඛ්‍ය අංශය සම්බන්ධයෙන්. හැබැයි ඒ අතරේ අපි දන්නවා සමහර ලා ඩිස්කෝලේ ළමයි හදලා තියෙනවා මේ නව නිපැයුම් දැන් අපිට ඊයේ කතා කරා බණ්ඩාර ගම්පහ බණ්ඩාරනායක විද්‍යාලයෙන් විදුහල්පත්තුමා ඒ ශිෂ්‍යෝ හදලා තියෙනවා මේ අර සෝද වතුර ගන්න බේසමක් බේසින් එකක් ඒක පයින් වැඩ කරන්න පුළුවන් විදිහට. එතකොට ඒක අල්ලන්න අවශ්‍ය නැහැ. අන්න ඒ වගේ දෙයක් ඒ ළමයින්ට අවශ්‍යයි මේක රෝහලට ගෙනල්ලා තෑගි දෙන්න. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් කෙරෙනවා. ඉතින් අන්න ඒ දේවල් සඳහා මම හිතන්නේ අපි ජනතාව යොමු කිරීම අවශ්‍ය වෙනවා මේ අවස්ථාවේ. මොකද අපිට මේකත් එක්ක තව මාස ගාණක් සමහරට අවුරුදු දෙක තුනක් ජීවත් වෙන්න සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. අපිට දුරකථන ඇමතුම් දෙකක් තිබුණා. රත්මලාලින් සරත් පෙරේරා මහත්මයා කතා කරන්න. මට යම් කිසි ප්‍රායෝගික ප්‍රශ්නයක් ගැන දැනගන්න අවශ්‍යතාවයක් තියෙන්නේ දැන් විශේෂයෙන් මේ තත්ත්වයත් එක්ක අපිට පාරේ ගිනියන විදින්දුන්ගෙන් එළවලු ඒ වගේම මාළු මත් වගේ ගන්න වෙනවා ඒ වගේම සුපර් මාකට් වල යම් කිසි ආකාරයේ බඩු බාන්න ගන්න වෙනවා ඒව අපි ඇතුළට ගන්නකොට විශේෂයෙන් එළවලු වර්ග අපි කොහොමද සෝදලා ගන්න ඕනේ ඒ වගේම මත් මාළු ගන්න නම් ඒවා සෝදලා කොහොමද ගන්න ඕනේ ඒවා පාවිච්චි කරලා ගන්නකොට අපි ගන්න ඕනේ क्रियामारिंबला
ඔව් කතා කරන්න අපිට උතුම ඇහෙනවා එතකොට ඒගොල්ලෝ දැන් ගිහිල්ලා දැන් ඔය ප්‍රධාන උදේ මේක බොහෙන ප්‍රධාන මේතු මම දකින්නේ ස්ටිකරට් බොනවා ඔබතුමා ප්‍රශ්න ඉදිරිපත් කරන්න අපිට ඔබතුමා ඇහෙනවා ඔව් ස්ටිකරට් බොනවා එතකොට වෙන වෙන මේ පාටි දානවා ඒක තුලින් මේක බොහොමේ වැඩිකමක් තියනවා කියලා මම දකිනවා හොඳයි බොහොම සෝති පළවෙනි ප්‍රශ්නේ විමසුවේ මේ කොහොමද වෙළඳ ද්‍රව්‍ය ගෙදරට අරන් එන්නේ කියන ප්‍රශ්නේ ඔව් මට මම හිතන්නේ ඒ සම්බන්ධයෙන් යම් කිසි පණිවිඩ දැනුම දැනටමත් මම හිතන්නේ දීලා තියෙන්නේ උදාහරණයක් විදිහට පළවෙනියෙන්ම එම ද්‍රව්‍ය ගේන අය ඒව ගේන්න ඕනේ කොහොමද කියන සම්බන්ධයෙන් මම හිතන්නේ විශේෂයෙන්ම සෞඛ්‍යංශයෙන් පැහැදිලි කිරීම සහ ඒ සඳහා වන මාර්ගපදේශ දීලා තියෙනවා. ඒ කියන්නේ ඒ අය අඳ ගන්න ඕනේ කොයි විදිහටද ඒ වෙළඳාම් කරන අය අත්වැසුම් පාවිච්චි කිරීම, මුඛාවරණ පාවිච්චි කිරීම, අතින් විශේෂයෙන්ම බේකරි ආශ්‍රිතව තියෙන කෑම වර්ග අතින් අල්ලන්නේ නැතිව අතින් දෙන්නේ නැතුව ඒ සඳහා වන මොකක් හරි මල්ලකට දාලා දෙන ක්‍රමවේද ඒ ක්‍රමවේද මං හිතන්නේ දැනටමත් කියලා දීලා තියෙනවා කිසිම ගැටලුවක් නැතුව අපේ පැත්තෙන් වෙන්න ඕන කරුණු කීපයක් තියෙනවානේ අපි මේ වෙලේ තීරුම් ගත යුතු කාරණයක් තමයි මං හිතන්නේ මේ සුමාන 3කට ඉතර කල්නුත් මම මේ කතාවම කිව්වා මේක ජාතික අපදා තත්ත්වය මේ වගේ අවස්ථාවක අපි සූදානම් විය යුතු වෙන්නේ අපට අවශ්‍යම වෙළඳ නාමය හෝ අපට අවශ්‍යම ජාතිය හෝ අපට අවශ්‍යම කැම බීම තත්ත්වය ගැන හිතනවට වැඩිය අපට මේ ක්‍රමවේදයේදී හදපු පැක් එකක් මොකක් හරි ඒ පැකට් එකකට අදාළ වෙන අපට අවශ්‍ය මූලික ආහාර පාන ගෙන්න ගන්න පුළුවන් පැකට් එකක් ගෙන්න ගන්න පුළුවන් නම් එතකොට එන එක්කෙනා ඒ බාණ්ඩ බාර දෙන එක්කෙනාට ඒ බාණ්ඩ අතපත ගෑමක් වෙන්නේ නැහැ. ඒකේ වටේ තියෙන පැකට් එක විතරයි අතපත ගන්න. එතකොට ඊටාම පහසුවෙන් පුළුවන් මේ පැකට් එක Taman අරගත්තට පස්සේ Tamanට ඇතුලේ තියෙන ටික ඊටාම සුරක්ෂිතව එළියට ගන්න. දැන් අපි අර එතන ගිහිල්ලා අපි තෝරලා බඩු ගන්න ක්‍රමවේදයකට ගියොත් තමයි ලොකු ගැටලුවක් එන්නේ. එහෙම නැත්නම් ඒ තිබෙන පැකට්ටුවකට ඒ ටික දාලා එවන විදිහකට අපි බඩු ගන්නවා නම් ওই ප්‍රශ්නේ එක පැත්තක විසඳන්න පුළුවන්. මම කොච්චර දයක් එකතු කරන්න මට අවසර දෙන්න අපි කාලයත් එක්ක කුංචි හරබයක් තියෙන හින්දා දැන් බේකරි නිෂ්පාදන සම්බන්ධව, පිසන් ලද ආහාර සම්බන්ධව, ඒ වගේ සම්බන්ධ සමහරවට WHO එකේ නිර්ණායකලත් සමහර ඒවා පළ වුණා අපි දැක්ක හුමාරුණා බේකරි නිෂ්පාදන ගන්ටපාකලත් මුල් දවස්වල එහෙම ආරංචිත් ගියානේ පස්සේ වනිවැරදි කරුණ ඒවා වැරදි කියලා. මම කියන්නේ ඇත්ත සහ බොරුව කියන ඒවත් ඇත්ත වගේ නේදවත් අපි දකින්නවානේ කොහොමද මේ බේකරි නිෂ්පාදන සහ පිසිනලා දාහාර සම්බන්ධව සැලකිලිමත් වෙන්න ඕනේ. දැන් මේ විස බීජය වෛරසය ඉක්මනට මැරෙනවා. විශේෂයෙන් අපේ ලංකාවේ තියෙන පරිසරයේ උෂ්ණත්වයත් එක්ක මේක ඉක්මනට මැරෙනවා. එතකොට දැන් මේක කෙනෙකුගෙන් එන්න පුළුවන් මේ විශේෂයෙන් එළවලු බාණ්ඩ වගේ දේවල් හුවමාරුවත් එක්ක එන්න පුළුවන් වෙන්නේ අර මේ බෑග් එකේ දාලා දෙන එක බෑග් එක දෙන එක්කෙනගේ අතේ තියුණොත් ඒ අතේ තියෙන දෙයක් විස බීජ තියුණොත් වෛරසය තියුණොත් ඒක අතේ තියෙන එක බෑග් එකේ ගෑවිලා ඒක අපේ අතේ ගෑවෙනවා නම් තමයි ඒක ඊට පස්සේ අපි ඒ අතින් මුහුණ අත ගන්නවා නම් තමයි ඒක මේ වලදී ඒක වැදවදී මේ ඉඩකඩ තියෙන්නේ. එහෙම නැතුව අර දැන් මේ අපි කැරට් අලියක් හරි නැත්නම් මුගුන වෙන්න මිටියක හරි එහෙම මේ විස බීජය ගෑවිලා තිවිලා එහෙම එන්න තියෙන ඉඩකඩක් නැහැ. මොකද ඒක වෛරසය මැරෙන නිසා. ඉතින් නමුත් ඒ දැන් අපි ගන්න කෑම් බීම ආහාර බෙලවලු වර්ග වගේ දේවල් සෝදලා ඒක වතුර බේරෙන්න නැල්ලා ගන්නවා නම් ඒක හොඳයි හැම පැත්තෙම. ඉතින් නමුත් ප්‍රධාන දේ වෙන්නේ මහාචාර්ය වීරසිංහ කිව්වා වගේ අර බෑග් එකක අරගෙන බෑග් එක ඉවත් කළා ඒක පැත්තකට කළා එළවලු ටික වෙනම අරගෙන අපි අත් දෙක හොදගන්න එක තමයි ප්‍රධානම කාරණේ වෙන්නේ. ඉතින් ඒ වගේමයි අනිත් නිෂ්පාදනත් අපි දැන් මේ බේකරි නිෂ්පාදන වගේ දේවලුත් කවුරු හරි ඒක අතෙන් අරන් දෙනවා නම් ඒක ඉතින් මේ සම්බන්ධයෙන් විතරක් නෙමෙයි ඕන තත්ත්වයක් බැලුවොත් විස බීජය ආමේ ඉඩකඩ තියෙනවා. ඉතින් අපි ඒ තත්ත්වයන් නොවෙන්න එහෙම තත්ත්වය එහෙම ලබා දෙන ඖෂධ එහෙම ලබා දෙන වර්ග කෑම බීම හෝ වෙනත් වර්ග ලබා ගැනීමෙන් වලකලා සිටිනවා. එහෙම නැතුව මේක මේ පාන් වලින් හැදෙනවා එහෙම එකක් නැහැ. අනේ ප්‍රශ්න සමහරට අහන්නේ නැති මස් මාළු කියලා වෙනමම අර චයිනාවල ලයිව් මාකට්ස් කතාව හින්දා වෙන්න පුළුවන්. නමුත් අපි ලංකාවේ හිම ලයිව් මාකට්ස් වලින් කෙත් සත්තු පණ පිටින් ඉන්න තැන් වලින් නෙමෙයිනේ ගෙදරට ඇවිල්ලා විකුණන්නේ. විකුණන්නේ බැරිච්ච සතේ ගෙනහැල්ලා
විකුණන දෙයක් නෙ සිද්ධ වෙන්නේ. ඉතින් එතකොට මේ අන්තරාව නැහැ. අනිත් එක ඒක අපි උයන කොට අපි තත් කරන උෂ්ණත්වය ඒ වෛරසය විනාශ කරන උෂ්ණත්වයක්. අපි ඒක තියලා තියන්නේ ෆ්‍රිජ් එකේ ඩී ෆ්‍රීස් එකක් ඇත්තටම යම් කිසි ප්‍රමාණයකට වෛරස් ප්‍රමාණය අඩු කරනවා. නමුත් ඊට වඩා හොඳම දේ තමයි හොඳම උෂ්ණත්වයකට හොඳට නටන්න පාවිච්චි කරලා ඒක උයා ගන්න එක. මොකද මස් මාළු ගැන මම හිතන්නේ මේ තියෙන ප්‍රශ්නේ මුලම මේක පටන් ගන්නකොට මට මතකයි මස් මාළු විකුණන්නත් එපා කිව්වා සමහර කැන්ටින් වල. නමුත් ඒකේ කිසිම පදනමක් නැහැ. ඒකට කියලා විද්‍යාත්මක හේතුත් නැහැ. ඒ හින්දා ඒක සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන උයන ක්‍රම වලින් ඒක විනාශත් වෙනවා. ඒ හින්දා එහෙම ප්‍රශ්නයක් නැහැ මස් මාළු ගන්න එක. හොඩි එකතු කිරීමක් කරන්නද අර ඒක මම හිතන්නේ වැදගත් වෙනවා විශේෂයෙන්ම වැඩට යන පටන් ගැනීමේදී. දැන් අපට ගැටලුවක් ආවේ ඇඟිලි සලකුණු මැෂිමේ ඇඟිල්ල තියෙන. මම හිතන්නේ ගැටලුව ඊට වැඩි එන්නේ ඇඟිලි සලමේ උට ඇඟිල්ල තියන්නේ ඉන්න පොලිමේදී. අපි දකිනවා උගක් ආයතනවල ඒ පොලිම පොරකට පොලිමක් වෙනවා. ඒ පොලිමේ ඔබේ දුරස්භාවය තියාගන්නට පුළුවන්ද? ඒ පොලිමේ ඉන්නකොට ඔබ හරියට මුඛාවරණය පළඳිනවද? එතනදී ඔය අත් දෙක හොදනවද? ඒ පොලිම හරියට පවත්වා ගැනීම සෑහෙන වැදගත් වෙනවා විශේෂයෙන්ම අන්තිම තප්පරේ වැඩට එන එක්කෙනාට. අපි ඒකන දකින්නේ. ඊළඟට තව එක කාරණයක් මම හිතන්නේ මෙතන සදාහන් කළ යුතු වෙනවා අලුතෙන් දැන් වැඩට දැන් අඳුරේදී ඉවත් වෙලා කොයි වෙලේ හරි වැඩට යන්න වුණාම බොහෝ ආයතනය මාසයක් මාසිකවම ඇරලා නැහැ. තමන්ගේ කාමරේ ඇරලා නැති කාමර වලට යන්න වෙන්නේ. තමන්ගේ ආයතනයේ යතුරු අරින්නේ මාසිකමාරකට පස්සේ දූවිලි වැහිච්ච කාමර තියෙන්නේ. මියෝ දුවපු කාමර තියෙන්නේ. ඔය සඳහා අපි පිළිවෙල වෙලාද යන්නේ? ඔය අපි දැනටත් ඉතාල පැහැදිලිව කියන්නේ ඉතා කෙටි කීප දෙනෙකුට තමයි මුල් අවස්ථාවේ එන්න කියලා. එතකොට අපි සූදානන්ද විදායක නිලධාරියාගේ සිට එතන ඉන්න අනිත් සියලුම සේවකයන් තමන්ගේ කාමරේ පිරිසුදු කරගන්න තව එක්කෙනෙක් එතනට ගියේ නැතුව තමන් සූදානන්ද තමන්ගේ කෑම කන එක වෙනද දහ දෙනා එක්කව් වෙලා කතාවක් කරගෙන හිනා වේගෙන එකට එක එක එක්කෙනාගේ බත් මුලෙන් බෙදාගෙන කන එක වෙනස් කරලා තමාගේ කෑම එක තමාගේ මේ සුදු ඉඳන් කාලා අත හොදගෙන පරිස්සමෙන් ඉන්න. තමන් ලෑසිත තවත් කුණු ගෙනියන්න තව එක්කෙනෙක් එතෙන්ට එනවට වැඩිය තමන් ගෙනියන කෑම ටික කුණු ටික පරිස්සමෙන් ගිහිල්ලා හරිම තැනට ඔක දාලා එන්න. ඒ පුරුද්ද අපි ඇති කර ගැනීම තමයි මම හිතන්නේ අපි මුලින් ඉඳන්ම කතා කර චර්යා වෙනස. එතෙන්ට අපි මානසිකත්වය සදාගත යුතුමයි මේ අවදානමෙන් බේරෙන්න. එතෙන්දී ඒ මානසිකත්වය හදා ගැනීම ඉතාමත් වැදගත්. ඒ වගේම මෙහිදී නීති රීති සමහරලාට අවශ්‍ය වෙන්න පුළුවන් අලුත් නීති රීති. තවත් වැදගත් දෙයක් තමයි මේ පෙරසූදානමට පුහුණුව. අපි යම් පුහුණුවක් දිය යුතුමයි. ඒ කියන්නේ කාර්යාලයක් විවෘත කරනවා නම් කර්මාංශාලාවක් අලුතෙන් විවෘත කරනවා නම් අපි පුහුණුවක් දිය යුතුයි. අපි කිව්වට වැඩක් නැහැ. ඈතින් ඉන්න කිව්වට ඒක වෙන්නේ නැහැ. පුහුණුවක් දීලා මේක ඇකට හුරු කරන්න ඕනේ. ඒ පුහුණුව සිදිවේ යුත්තේ එම සේවා ස්ථානීයමයි. මම ඒකට උදාහරණයක් කියන්නම්. මගේ මිත්‍රයෙක් ඉන්නවා ශල්‍ය වෛද්‍යවරයෙක්. එතුමා කිව්වා දැන් ශල්‍යාගාරයේ එතුමා ශල්‍ය කර්මයක් කරන්න ඉස්සෙල්ලා අත හේදුවට පස්සේ අත ඉබේම මෙහෙම යනවා. ඊට පස්සේ ග්ලව්ස් දාගත්තට පස්සේ අත මෙහෙම යනවා. මොකද කිසි දෙයක් අල්ලන්නේ නැහැ. හැබැයි ඒ මහත්මයාම එළියට ආවට පස්සේ සමහර ලාවට පාරේ කඩේට යනකොට මාස්ක් එක දාගත්ත ගමන් ඇවිදගෙන යනකොට මූණ අල්ලනවා. මොකද ඒකට හේතුව අපි ලබා ගන්න පුහුණුව, ඒක අධ්‍යාපනයේ මූලධර්මයක්. අපි ඉගෙන ගන්න පුහුණුව බොහෝ විට වැඩ කරන්නේ ඒ පුහුණුවන ස්ථානෙම තමයි. ඉතින් මේටත් ඒක අදාළයි. ඉතින් මම ඇත්තට මෙහිදී මේ පෙරසූදානමේදී යෝජනා කරන්න කැමති ඩ්‍රිල් එකක් කියලා අපි කියනවා. ඒ කියන්නේ කාර්යාලය නැත්තම් ඒ කර්මාංශාලාව පටන් ගන්න දවසේ පළවෙනි දවසේ පෙරසූදානම් පෙරහුරුවක්. ඔව් පෙරහුරුවක් කරන්නේ ඩ්‍රිල් එකක් කරන්නේ. ඒ කියන්නේ කට්ටිය වැඩට එනවා. ඇවිල්ලා කොහොමද මේ සපත්තු ගලවන්නේ කොහොමද? එහෙම නැත්නම් ඒක පිරිසුදු කරන්නේ කොහොමද? අත පිරිසුදු කරන්නේ කොහොමද? ඇතුළට යන්නේ කොහොමද? ඇතුළට ගියාට පස්සේ ඇතුළේ කොහොමද හැසිරෙන්නේ? ඒ කියන්නේ පළවෙනි දවස වැඩ පටන් ගන්න පළවෙනි දවස පෙරහුරුවක් වශයෙන් කරොත් මං හිතන්නේ ඒක ගොඩාක් වැදගත් වෙයි. ඉතින් දී අඳුර ගන්න පුළා මොනවද ප්‍රශ්නේ කියන එක. ඒක සුපරීක්ෂණයකට ලක් වෙන්න ඕනේ තව පිරිසක් මගින්. එතකොට ඒගොල්ලන්ට කියන්න පුළුවන් හරි. ඕගොල්ලෝ ලෑස්ති මේ කර්මාංශාලාව පටන් ගන්න. ඕගොල්ලෝ ලෑස්ති මේ ඔෆිස් එක පටන් ගන්න. මේ කාර්යාලය පටන් ගන්න. ඒ පුහුණුව කියන එක අතිශය වැදගත්. ඒ ඉතා අතිශය වැදගත් වෙන්නේ මොකද අපිට ලොකු කාලයක් ඉතුරුලා නැහැ. අපිට මාස ගණන් මේක කරන්න ඉතුරුලා නැහැ. ඉතින් මේ කෙටි කාලය ඇතුළත මං හිතන්නේ විවිධ ආයතන
තමන් විසින් මොන පෙරසෝදානම් කළ යුතුද මොන පුහුණු කළ යුතුද කියන එක දැම්මම සැලකසුතුවත් කරන්න ඕනේ. තමන්ගේ කාර්යාලයේ මේ නව තත්ත්වයටදී කොහොමද වැඩ කරන්නේ? එහෙදී මොන පෙර පුහුණුවක් අවශ්‍යද? ඒ පුහුණු වැඩසටහන දැම්මම ක්‍රියාත්මක කරන්න ගත්තොත් ඉතාමත් වැදගත් වෙනවා. එයා සම්බන්ධ අපිට මොකද දැන් ආයතනයක ආපන ශාලාවක පුරුදු වෙනස් වෙන්න ඕන ආකාරය, ආපන ශාලාවේ ආහාර බෙදෙන ආකාරය, ආපන ශාලාවේ පුටු තියෙන ආකාරය, අතුල් වීමේ දොරටුවලදී අපි දන්නවා ස්වාධීන උපහානි සේවයට ඔබතුමන්ට අතුල් දෙද්දී අපේ තිබුණා එහා සම්බන්ධ විශ්වවිද්‍යාලනේ කුටි හදලා තියෙනවා. මේ මේ වගේ කාරණා හා සම්බන්ධව මැදිහත් වීම කොහොමද වහා වහා කළ යුතු වන්නේ මෙතුමනි? මහිතන ඒක ආයතන මට්ටමින් කළ යුතු වෙනවා. මොකද ඒ ආයතනයේට විශේෂ වෙන ක්‍රමවේදයන් තියෙනවා. ඒතර ඒ ආයතන අනුව දැන් සමහර වෙලාවට අපි කතා කරාම ඇලැංගි සලකුණු යන්ත්‍ර යන සමහර වෙලාවට ඒන ආයතනයේ වැඩ කරන සංඛ්‍යාව වැඩි නම් අපිට තවත් ඇලැංගි සලකුණු යන්ත්‍ර දෙක තුනක් තියන්න වෙයි. මොකද එහෙම නැත්නම් මේ අය එක තැනක පොදි ගැහෙන නිසා. ඒ වගේම දැන් මෙච්චර කල් තිබුණේ නැහැ නේ ඇලැංගි සලකුණු යන්ත්‍රයත් එක්ක අත සෝදගන්න තැනක්, එහෙම නැත්නම් අත පිරිසිදු කරගන්න ඒ අවශ්‍ය රසායන ද්‍රව්‍ය තියෙන තැනක්. ඉතින් ඒ තැන අපි ඇති කරන්න වෙනවා. ඉතින් ඒක ඒ ආයතන අනුව අපිට සකස් කරගන්න ගත යුතු වෙන. ඒ නිසා තමයි අර මහාචාර්ය ඉන්දික කියපු විදිහට මේ පෙරහුරුව පැවැත්වීම වැදගත් වෙන්නේ. ඒතර මේක හැම ආයතන මට්ටමකින්ම ඒ වගේම අපිත් අපේ හිතෙන් හිතලා බලන්න ඕන කොහොමද අපි අනතුරට පත්විය යුතු අනිත්‍ය ප්‍රත්‍ය හැකි අවස්ථා මොනවද? එතනින් අපි ගැලවෙන්නේ කොහොමද කියන එක අපිත් හිතින් පෙරහුරුවක් හදා ගන්න ඕනේ. ඉතින් මේක ඉතාමත් වැදගත් වෙන මං හිතන්නේ ඒ පෙරහුරුවේ සාර්ථකත්වය තමයි අපි දැන් මගේ රෝහලේ මේ සේවක මණ්ඩලය මේ රෝගීන් ගැන ප්‍රතිකාර කිරීමට සහ උන්ට සාතු සප්පායම් කිරීමට පැකිලීමක් නැතුව ඉදිරිපත් උනේ. අපි මේ වගේ තත්ත්වයකට මුහුණ දීම ගැන පෙරහුරුවක් කළා තිබුණා. යෝගී මේක අපි සාකච්ඡා කරලා තියෙනවා මොනවද කරන්නේ කියලා අපි යම් මේ ඒ සම්බන්ධයෙන් අවශ්‍ය පෙර සූදානමක් තියුණා. ඒ නිසා තමයි පැකිලීමකින් තොරව අපි හැම වෛද්‍යවරයෙක් හෙදිනදාරිනියක් රසායනගාර ශිල්පීන් එක්ස්රේ ශිල්පීන් අපේ සුළු සේවකයන් මේ හැම දෙනෙක්ම මේ සඳහා ඉදිරිපත් උනේ. ඉතින් ඒ වගේමයි අපි දැන් කාර්යාලයකට යනකොට ඒ අනුව එතන සකස් විය යුතු වෙනවා ඒ තැන අනුව. අපි මේ සංවාදයේදී අපි බොහෝ ගන්නා සාකච්ඡා කළා. අපි දකිනවා වෛද්‍යතුමනි දැන් මේ පොදුවේ මම මේ ප්‍රශ්නේ විමසන්නේ රෝගීන් හා සම්බන්ධ මාධ්‍ය වාර්තා කිරීම හා සම්බන්ධව විශේෂයෙන් රෝගියෙක් සොයා ගැනීම අවස්ථාවේදී ඔවුන්ගේ පෞද්ගලිකත්වය හා සම්බන්ධ වාර්තා පළවීම, ඒ වගේම ඒ ඔස්සේ ඔවුන්ගේ පුද්ගලිකත්වය මතුවීම, ඒ හා සමග සමහරු කියනවා මේකත් එක්කම මේ කියන්නේ මේ මාධ්‍යවල සමහර මාධ්‍යවල භාවිතය නිසාම රෝගීන් රෝහල්ට එන්නේ නැතුව ඉඳත් යම් බලපෑමක් වේදෝ කළත් සමහරු කියනවා. ඔව් ඇත්තටම මාධ්‍ය වාර්තා කිරීම වෙන ආකාරය බැලුවම නම් කනගාටුදායකයි. මොකද ඒ සමහර අපි මෙතනදී අපි දැන් මම විශ්වාස කරන්නේ මේ මාධ්‍යයකින් යම් කිසි වාර්තාවක් දෙනකොට අපි එතනදී යම් කිසි පණිවිඩයක් ජනතාවට දී යුතුයි කියලා. ඒතර ඒ පණිවිඩය ධනාත්මක වෙන්න ඕනේ. මේක නිකන් මාර න්ියස් වැලිව් එකක් කියලා විතරක් දාන එකට මම නම් එකග නැහැ. ඉතින් අපි දැන් අදත් අපි දැක්කා සමහර මේ රූපවාහිනී මාධ්‍යවල මේ ප්‍රවෘත්තිවලට ප්‍රකාශ මේ පළ කරනවා. දැන් අර සමහර මේ සොයාගත්ත රෝගීන් සොයාගත්ත තැන්වල ඔවුන්ගේ නිවෙස් පවා පෙන්නනවා මේ රූපවාහිනී මාධ්‍යවල. මොකටද මේ? ඉතින් මේකෙන් මොකක්ද ඇති වෙන්නේ? මොකක්ද ඒකේ ප්‍රතිඵලය වෙන්නේ? ඉතින් මේ මේකත් එක්ක මේ මාධ්‍ය වාර්තාවන් සමග විශේෂයෙන්ම සමාජ මාධ්‍ය ජාලාවල යන සමහර ප්‍රවෘත්තිත් එක්ක මේ ලෙඩේට යම්කිසි කොන් කිරීමක් ඇඳලා තියෙනවා. දැන් කොවිඩ් හැදුනොත් කියන භීතිකාවක් ඇති කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ තියෙන සමහර මේ තියෙන රෝගීන් විතරක් නෙවෙයි සමහරලාට මේ රෝගයට සත්කාර කරන සෞඛ්‍යකාරී මණ්ඩලය පවා කොන් කිරීමට ලක් වෙන තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. ඉතින් මේක හරිම කනගාටුදායක තත්ත්වයක්. ඉතින් මේක නිසා සමහර වෙලාවට මේ රෝගීන් රෝහල්ගතට වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක බොහොම භයානකයි. මොකද අපි දන්නවා මේගොල්ලෝ රෝහල්ටකට આવුත් අපිට පුළුවන් ඒගොල්ලෝ ඒ රෝගයට පරීක්ෂා කළා ඒක තියෙනම් අපි ඒගොල්ලන්ට අවශ්‍ය ප්‍රතිකාර ලබා දෙන්න පුළුවන්. ඉතින් ඒක වැදගත්. ඒ වගේමයි ඔවුන් එහෙම රෝහල්ගත වෙලා අපි එහෙම ප්‍රතිකාර ලබා දෙනකොට ඔවුන්ගෙන් වෙන කෙනෙකුට රෝගිය වැළඳීමේ අවධානම නැති වෙනවා. නමුත් එහෙම එන්නේ නැතුව එයා ගෙදරට වෙලා හිටියොත් ඒක ප්‍රශ්නයක්. අනිත් අයට පැතිරෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ සම්බන්ධයෙන් ඇයි මේ වාර්තාව දෙන්නේ කියන දේ ගැන හිතලා මේ රෝගී වාර්තාවන් ගැන බලනවා නම් දැන් සමහරවිට අපි දැක්කා මේ රෝගීන් මිය ගිය රෝගීන් පිළිස්සීමේදී සමහර වාර්තා බලනකොට ඒවා මට හිතෙනවා ඇයි මේ මේවා පෙන්වන්නේ කියලා.
නිසා ඒ සම්බන්ධයෙන් මම හිතන්නේ වැදගත් වෙනවා ඒක කටයුතු කිරීම නිසි ආකාරයෙන් කටයුතු කිරීම ඒ වගේම මම හිතන්නේ ඉදිරියේදී මේ රෝගයත් එක්ක අපි ජීවත් වෙන තත්ත්වයක් එක්ක මම හිතන්නේ මාධ්‍යයට අති විශාල වගකීමක් පැවරෙනවා මේ සම්බන්ධව ජනතාව දැනුවත් කිරීම ජනතාව බල ගැනීම ඒ වගේම අපිට ඉදිරියේදී අවශ්‍ය පියවරවල් ගන්න සෞඛ්‍ය පැත්තෙම විතරක් නෙමෙයි අපිට අනිත් හැම පැත්තෙම ගන්න ජනතාව පෙළඟ පෙළඹවීමට පෙළ ගැස්වීමට මාධ්‍ය වලට මම හිතන්නේ ලොකු වගකීමක් ඕනේ දුරකථන දිගින් දිගට අහපු ප්‍රශ්නයක් මම කෙටි පිළිතුරක් ඔබතුමාගෙන් බලාපොරොත්තු වෙනවා එක සැරයක් හැදෙනවා හොඳ වෙච්ච කෙනෙකුට ආයි මේ රෝගේ හැදෙන්න පුළුවන් මම කලින් කිව්වා මේක තාම මාස 4ක් වයස ලෙඩක් ඉතින් අපි දන්නේ ටිකයි මේ ගැන ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් වෛරස් තුනක් හැදුනහම ප්‍රතිදේහ ඇඟි හැදෙනවා කාලයක් තිස්සේ ප්‍රතිදේහ හැදෙන පවතිනවා නැවතත් ඒ රෝගය බෝ වීමේ ඉඩකඩ අඩුයි නමුත් සමහර රෝග වලට වෛරස් රෝග වලට මේක මෙහෙම නෑ දැන් ඩෙන්ගු රෝගය එක සැරයක් හැදුනහම තවත් හැදෙන්න පුළුවන් මොකද තව ප්‍රභේද තියෙනවා මේකත් ඒ වගේ ප්‍රභේද ඇති වෙයිද ඇති වෙන දැනට ප්‍රභේද කිපයක් තියෙනවා ඒක ප්‍රභේදයකින් ඇති වෙන ප්‍රතිදේහ අනිත් ප්‍රභේදයෙන් වැළඳීම වළක්වනවද කියන දේවල් තාමත් ලෝකයේම හදාරමින් පවතිනවා අර වයතුමනේ අර අපි අහලා තින්නේ පැපොල හැදුනොත් සරම්ප හැදුනොත් කමුල් හැදුනොත් ආයි හැදෙන්නේ නැහැ කියලා සාමාන්‍යයෙන් ඒ රෝග ජීවිත කාලය බොහෝ විට ජීවිත කාලය පුරා ඒ ආරක්ෂාව තියෙන ප්‍රතිදේහ නිසා නමුත් හැම රෝගයකටම එහෙම නැහැ ඉතින් මේ රෝගයේ තත්ත්වය ගැන කියන්න අපි දන්නේ නැහැ අපි හිතනවා යම් කිසි කාලයක් කොහොම මේ ප්‍රතිශක්තිය තියෙවි කියලා. අපි කැටි විරාමයක් ලබා ගන්නවා සංවාදයේ සමග සජීව ලෙස රැඳී සිටින්න. අපි අද සජීව ලෙස සංවාදයේ සමගින් සම්බන්ධ වෙන්නේ අපි මේ සංවාදය තුළදී කොරෝනා හා සමග ජන ජීවිතය යථාවත් කිරීම සම්බන්ධවයි සාකච්ඡා කළේ විශේෂයෙන්ම විශේෂඥ ශිරාණි චන්දසිරි මහත්මිය මේ කුටිහා ක්‍රියාදාමයේ පිළිබඳ ඒ කියන්නේ විසිබිජ හරණය හා සම්බන්ධ ක්‍රියාදාමයේදී තිබෙන වැදගත්කම ගැන මම තවදුරටත් විමසන්න කැමතියි ඔබතුමියකින්. ලෝක සෞඛ්‍ය සංවිධානයේ දැනට කියලා තියෙන දේවල් විදිහට එහෙම පිටින් මුකුත් කරලා රෝගීන් බේරීමට හැකියාවක් නැහැ. ඒගොල්ලෝ විශේෂයෙන්ම කියලා තියෙනවා මේ වගේ දේවල් පිටින් ඔය ස්ප්‍රේ කරලා එහෙම කරන දේවල් නිසා ශ්වසන රෝග ඇති වෙන්න පුළුවන්. සමේ රෝග ඇති වෙන්න පුළුවන් සංකුලතා ඒ වගේ දේවල් ඇති වෙන්න පුළුවන් සමහර දේවල් හින්ද පපුවේ වේදනාව ඇති වෙන්න පුළුවන් ඕසොන් වගේ දේවල් වලින් ඒ වගේ දේවල් වෙන්න පුළුවන් ඒ ඇරෙන්න ශුද්ධ ජීව විද්‍යාවේ විදිහට මම දකින දේ තමයි අපි සමමත් ජීවත් වෙනවා අපට ආරක්ෂා කරන හොඳ ශුද්ධ ජීවීන් කොටසකුත් අපි මේ ඔක්කොගෙම අපි ඒ බැලන්ස් එකත් නැති කර ගන්නවා ඉතින් ඒක නිසා ඒ වගේ දේවල් මත ඔබේ විශ්වාසය තියන්න එපා ඊට වඩා හැමතිස්සෙම අත්සෝදනයක වගේ දේවල් සමාජ දුරස්ථභාවයේ වගේ දේවල් ගැන විශ්වාසයක් තියලා වැඩ කරන්න. මොකද ඔය කියන ගොඩක් තැන්වල ওই වගේ දේවල් තිබුණා. නමුත් ඒ තැන්වල රෝගේ එන එක නැවතුනේ නැහැ. ඒක මේ වෙනකොට මුද්‍රම් පැහැදිලිනේ. හොඳයි. උදේ පැහැදිලි තම වටනා අදහසක් මම කැමති අපිට තවත් මිනිත්තු 10කට ආසන්න කාලයක් මට ඉතුරු තිබෙන්න. දැන් මේ සංවාදය තුළදී අපි කියවුන විශේෂයෙන්ම මේ රෝගය කලමනාකරණය කරගෙන රෝගයත් එක්ක කොහොමද ජන ජීවිතය යථාවත් කරගන්නේ කියලා. කොහොමද මේ පියවරෙන් පියවර මේ ගමන් කරන්න ඕනේ දැන් කාර්යාල විවෘත වෙන ස්වභාවය අපි දකින එහා සම්බන්ධ නිර්ණායක පල වෙනවා පොදු ප්‍රවාහන සේවය හා සම්බන්ධ නිර්ණායක තියෙනවා ජන ජීවිතය යථාවත් කිරීමේ පියවරෙන් පියවර මේ කාරණා සිද්ධ වේ යුතු ආකාරය සම්බන්ධ ඔබතුමන්ලගේ විශේෂයක් පැහැදිලි කිරීම කුමක්ද? මම නම් දකින විදිහට ඇත්තට මේ සම්බන්ධයෙන් අපි වාර්තාවක් ඉදිරිපත් කළා තියෙනවා සෞඛ්‍ය අමාත්‍යාංශයටත් සුමාන කමාරකටත් කලින් දැනට රටේ මූලික අවශ්‍යතා සහ අපි ප්‍රයෝරිටයිස් කරගන්න නැත්නම් ප්‍රමුඛතා ලයිස්තුව මොකක්ද කියලා බලන්න මම හිතන්නේ දැනට තියෙන ලොකුම ප්‍රමුඛතාව තමයි ආර්ථිකයට අදාළ ප්‍රමුඛතා. ඒ කියන්නේ රෝගිය පැතිරීමට පාලනයට ගැටලුවක් නොවන නමුත් ආර්ථිකය ඉහළ නැංවීමට අවශ්‍ය වෙන කාරණා සඳහා ප්‍රමුඛතාවය දීලා ඒ එතනින් අපි පටන් ගත්තනම් මේ විවෘත කිරීම විවෘත කරන වෙලාවට ඒක තමයි ඉතාම හොඳ. මොකද ඒකෙන් වෙන්නේ අපි කොයි වෙලාවකවත් අපි විවෘත කිරීමට යෑමේදී රෝගයේ පැතිරීමට ඇති ඉඩකඩ විවෘත කරමින් ඉතුරු ඒවා විවෘත කරොත් අපි ගැටලුවකට එනවා. ඉතින් අපිට අපේ වගේ රටක ආර්ථිකයට ගැටලුවක් තියෙන රටක හොඳම ආර්ථික විශ්ලේෂණයක් තුලින් බලන්න ඕනේ මේ අවස්ථාවේදී රටට ආර්ථිකය දියුණු කරගන්න හොඳම අවස්ථාව අවකාශය තියෙන්නේ මොන ආකාරයෙන්ද ඒ ආකාරවලට ප්‍රමුඛත්වය දීලා අපි හෙමින් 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 පියවරෙන් පියවර තමයි මේක විවෘත කරගන්න ඕනේ. මොකද අත්‍යවශ්‍ය සේවා දැනටත් ක්‍රියාත්මක වෙනවා.
නමුත් ක්‍රියාත්මක නොවෙන්නේ යම් මට්ටමකට හරි ආර්ථික මර්මස්ථාන තමයි විරුද්ධ නොවි තිබෙන්නේ මොකද ඒවට තමයි වැඩි ප්‍රමාණයක් අපේ ශ්‍රමදායකත්වය අවශ්‍ය වෙන්නේ දැන් ඒ අවස්ථාවේදී ඒ එවැනි ඒවා විරුද්ධ කරොත් උදාහරණයක් වශයෙන් ආයෝජන කලාප ඒ වගේ විරුද්ධ කරනකොට ඒ සඳහා අවශ්‍ය නිර්ණායක වලට සම්පූර්ණයෙන්ම අනුගත වෙමින් තමයි ඒක විරුද්ධ කරන්න ඕනේ එහෙම නැත්නම් වෙන්න පුළුවන් හානිය තමයි අපි හිතන්නකෝ අපි ලොකු කර්මාන්ත ශාලා විරුද්ධ කරනවා නමුත් අපි ඒකට අවශ්‍ය වෙන මූලික යටිතල පහසුකම් ඇති කරලා නැහැ අර දුරස්ත භාවයේ සහ අර අත්හොදන ක්‍රියාවලිය වගේ ඒවා පවත්වා ගන්න. එහෙමලත් එක රෝගියෙක් ඇති වුණොත් ඒ වගේ තැනක මුළු ආයතනෙම වහන්නේ ඒ ආයතන විතරක් නෙමේ ඒ ආයතන දිහා බලාගෙන අරින්න බලාපොරොත්තු වෙන ඊතුරු ආයතනත් වහන්න වෙනවා. ඒ නිසා අපි ඉතාමත්ම පැහැදිලිවම ප්‍රමුඛතා ලයිස්තුවක් අනුව මේක කරන්න ඕනේ. ඒකම අනවශ්‍ය රැස්වීම නවත්තන්න. රැස්වීම කියන්නේ මං හිතන්නේ දැනටමත් පාසල් වගේව අඩුම තරමින් දැනට චීනේ වුහාන් වල මම දැක්ක විදියට අපි චීනෙත් එක්ක කරපු සාකච්ඡාවකදී දැන් ආනන්ද විජිකර මහත්තයා මාධ්‍ය දෙනවා සහභාගී වුණා ඒකට සුමානකට කලින් පැහැදිලික මේගොල්ලෝ දැන් විවෘත කරා ඉතුරු කාර්ය මේ අග වෙනකන්වත් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ පාසල් විවෘත කරන්න. මොකද හේතුව ඒක හරි අමාරු පරිසරයක් පාලනය කරන්න. ළමයි එක්කනේ කරන්න. ඊට වඩා ලේසි වෙන්න පුළුවන් වැඩිහිටි ප්‍රමාණයක් පාලනය කරන්න අර වගේ හොඳට කළමනාකරණය කරන अत्यावश्य पुद्गलन අපි අවධානය යොමු කරන්න ඕනේ මං හිතන්නේ දැන්ටමත් රජය අවධානය යොමු කරලා තියෙනවා ඒකයි අර අපේ ඩෙන්ටි කාඩ් නම්බරයක් වගේ දීලා එන අය අඩු කරන්න උත්සාහයක් දරන්නේ ඒක වගේ තැනකට අපි අනුගත විය යුතුයි අනුගත වෙන්නේ නැත්නම් වෙන්නේ අපි අපම අවධානයකට යොමු වෙනවා තව එක කාරණයක් මං සඳහන් කරන්න අපේ ප්‍රවාහන දැන් අපේ ප්‍රවාහන පහසුකම් ගත්තොත් සීට් 54ක තියෙන බස් එකක් දැන් අපිට යන්න පුළුවන් 25යි අපි ඕක ගණ ඔක්කම යන්න ගත්තොත් අපිට දෙගුණයක් තුන්ගුණයක් හතරගුණයක් කරන්න වෙනවා අපේ ප්‍රමාණ සේවය. අපිට ඒකට අවස්ථාවක් නැහැ මේ ක්‍රිටිකාලේදී. කරන්න පුළුවන් වෙන්නේ 25ක් යන ගානට අපේ සංචරණය අඩු කරගන්න එක. ඒක අපිට කරන්න පුළුවන්. අපි කොච්චර අනවශ්‍ය ගමන් දවසකට ගිහිල්ලාද? අපි අනවශ්‍ය ප්‍රමාණයක් අනවශ්‍ය ගමන් ගිහිල්ලාද? අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය පුද්ගලයා පමණක් ගමනක් යනවා නම් මං හිතන්නේ අපි ප්‍රවාහන පද්ධතිය කල්පනා කරගෙන කරගන්න පුළුවන් ඔය විදිහට අපිට පාලනය කරගන්න මං හිතන්නේ එතනින් තමයි අපි පටන් ගත යුත්තේ මචන්තුමනේ මම පොදුවේ පණිවිඩයක් කියන්න කැමති දැන් මේ හැමදේම පැහැදිලි වෙනවා කොරෝනා සමග ජීවත් වීමට ඉදිරි කාලයේ කොරෝනා සමග ජීවත් වීමට පුරුදු වීම වැදගත්කම ඒක ඉතා වැදගත් කාරණයක් තමයි ප්‍රජාව බල ගැන්වීම දැනුවත් කිරීම මම විශ්වාස කරනවා තරේ විශ්වාස කරනවා ශ්‍රී ලංකාවට රටක් වශයෙන් මේ අභියෝගය ජය ගන්න පුළුවන් කියලා. ඒකට හේතුව තමයි රජයේ කැපවීම, සෞඛ්‍ය අමාත්‍යාංශයේ කැපවීම, සියලුම සෞඛ්‍ය සේවකයන් දරන දායකත්වය, ත්‍රිවිධ හමුදාව, පොලිසිය, සහ විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ ජනතාව. ඉනිසම මම අනිවාර්යෙන් විශ්වාස කරනවා මේ අභියෝගය අපිට ජය ගන්න පුළුවන් කියලා. එෙහිදී අප සියලු දෙනාම එක්ව වැඩ කළ යුතුයි. අප අපගේ වගකීම් කොටස් ඉටු කළ යුතුයි. මේ තරංගයක්වත් බල අරගලයක්වත් එකිනෙකාට ඇඟිල්ල දික් කරන තත්වයක්වත් නෙමෙයි. අප සියලු දෙනාම එකට වැඩ කරොත් මේ අභියෝගය අනිවාර්යයෙන්ම අපි ජය ගන්නවා. මම කැමතියි මේ හා සම්බන්ධව දැන් අපි තවත් මිනිත්තු 4ක් විතර කාලයක් මට තියෙන්නේ. විශේෂයෙන්ම වෛද්‍ය ශිරාණි විශේෂඥ වෛද්‍ය ශිරාණි චන්සිරි මහත්මිය පණිවිඩයක් විදිහට ඔබතුමා මේකේ විශේෂේෂ්ඨත්වය හා සම්බන්ධව වෙන හින්දාම මේ නරඹන අයට ඉදිරි ක්‍රියාදාමයේ කොහොමද කටයුතු කළ ආකාරය හා සම්බන්ධව ඔබතුමාගේ පණිවිඩයක් මම කැමතියි බලාපොරොත්තු වෙනවා මට පළමෙන්ම කියන්න ඕනේ අපි අසනීපයක් තියෙනවා නම් අපි යන්න හොඳ නෑ වැඩට ඒ කියන්නේ අපි අතින් ඒ රෝගේ තව කෙනෙකුට යන්න හොඳ නෑ ඒ නිසා පළවෙනි දේ තමයි අපි මේ වගේ වෙලාවක ගෙදර නවතින්න ඕනේ ඊළඟට අපි යනවා නම් එළියට යන්න ඕනේ අත්‍යවශ්‍ය දේකට තමගේ රැකියාව වගේ ඒ ගිහාම අර සමාජ දුරස්ත භාවයේ අත්සෝදන එක ඒ වගේ දේවල් ඒ විදිහටම පවත්වාගෙන යන්න ඕනේ මං හිතනවා මේ අපිට ඒ වගේ දේවල් කරනවා නම් හුඟක් දුරට මේක කරන්න පුළුවන් කියලා මොකද තවම ඊළඟ අවුරුද්දේවත් අපිට
සාර්ථක වැක්සීන් එකක් හම්බෙයි කියලා හිතන්න බෑ. වෛරස් රෝග මේ රෝගයට බෙහෙතක් ආවා වුණත් යම්කිසි කොටසක් අවදානවලට යන එක නවත්තන බෑ එන බෙහෙතින්. යම්කිසි කොටසකට කොහොමත් ඒ අවදානේ තියෙන නිසා ඒ වගේ දේවල් බලන් ඉන්නේ නැතුව අපි ඩොක්ටර් ඉන්දික මේ කිව්වා වගේ අපේ සමාජ රටාවන් හරිගස්ස ගන්න එක තමයි ඉතාම වැදගත් දේ වෙන්නේ. ඒ ටික එක තමයි මේ ටික යන්න වෙන්නේ. අර අපි නිකන් අපි හිත හදා ගන්න ඕනේ අපිට කොරෝනාත් එක්ක ඉන්න වෙනවා. ඒකට හරියන විදිහට අපි වෙනස් වෙන්න ඕනේ. විශේෂඥ දානන්ද ජයක්‍රමතුමා දැන් මේහා සම්බන්ධ මේ අපේ මේ මේ වෛද්‍ය මණ්ඩලය අතරින් ගතත ඔබතුමා තමයි සායනික ක්‍රියාදාමයේ ඍජුවම සම්බන්ධ වෙන තැනත්තා. ඒ නිසාම මේ නිතර රෝගීන් සමග ගැටෙන නිතර රෝගීන් සමග ගනුදෙනු කිරීමේ කාර්යමණ්ඩලය ඔබතුමා නින්නේ. එනිසාම මේහා සම්බන්ධ නර්මනායට මේ රෝගයෙන් වැළැක්වීම පිළිබඳ මේ රෝගයට නිරාවරණය නොවීම හා සම්බන්ධ ඔබතුමාගේ පණිවිඩයත් මා අවසන් වශයෙන් බලාපොරොත්තු වෙනවා. ඔව් ඇත්තටම මහාචාර්ය රාණි කිව් විදිහට මේ රෝගයෙන් වැළකීන්න උත්සාහ ගන්න එක තමත් වැදගත් වෙනවා. ඒ වගේම ඔබ මතක තියාගත යුතුන ඔබට රෝගය වැළඳුනොත් ඔබේ පවුලිය අනිත්‍යයටත් වැළඳෙනවා. ඔබේ දරුවෝ ඔබේ බිරිඳට ඔබේ දරුවාට ඔබේ දෙමාපියන්ට මෙයාට වැළඳීමේ අති බහුල ඉඩකඩක් තියෙනවා. මොකද මේක වැළඳෙන්නේ මේ සීමිත ඉඩකඩක ඉන්න අයට තමයි පහසුවෙන් වැළඳෙන්නේ. එක බෝඩිමක නැත්තම් එක ගෙදරක එහෙම ඉන්න අයට තමයි ළඟින් ගැටෙන අයට තමයි මේක පහසුවෙන් වැළඳෙන්නේ. එහෙම නැතුව අපි මේ පාරතොටේ යනකොට ළඟින් කවුරු හරි ගියාට මේක හැදෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපිට මේකෙන් පරිස්සම් වුණොත් මේ මේක බෝවීම අවම කරගත්තොත් අපිට සෞඛ්‍යංශයේ කාර්ය මණ්ඩලයට අපිට පුළුවන් වෙනවා ඔබට රෝගය හැදුනත් ඔබට සත්කාර කරන්න. එහෙම නැතුව මේක ඉතාම බහුලව එකපාරට මේක දහස් ගණනින් වැඩි වුණොත් මේ සමහර බටහිර රටවල වුණා වගේ අපිට හැකියාවක් නැති වෙනවා ඔබට අවශ්‍ය සේවය සලසන්න. ඒ නිසා ඒ தත්ත්වය පාලනය කර ගැනීමේ වගකීම තියෙන ඔබේ අතේ. ඊට අමතරව මම තවත් කාරණයක් කිව්වොත් පොඩි මීට එහා ගිය කාරණයක් ළඟදී ලෝක එක්සත් ජාතීන්ගේ සංවිධානය නිවේදනය කරා මේ தত্ত্বය මේ කොරෝනා වසංගත தত্ত্বය මහා සාගතයක් දක්වා ව්‍යාප්ත වෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ජනතාව මේ වැඩ කරන්නේ නැතුව මේ රෝගී වෙනවා මිය යනවා මේ සියලු දේවල් නිසා මේක මහා සාගත தত্ত্বයක් දක්වා වර්ධනය වෙන්න පුළුවන් කියලා. ඉතින් මං හිතන්නේ අපි ඒක මතක තියාගත්තොත් අපේ මේ රට මං හිතන්නේ වාසනාවන්ත රටක්. අපිට අවුව තියෙනවා අපිට වැස්ස තියෙනවා අපිට මොනවහරි වේලිච්ච කෝට්ටක් ගහුවත් තල වෙන තැන රටක් කියලා නේ පොලොක් කියලා නේ කියන්නේ. ඉතින් ඒ නිසා ඒකෙන් අපි පුළුවන් හැටියට ප්‍රයෝජනයක් ගන්න ඕනේ. හැම ගෙදරම වවන් ඉඩ නැති වෙන්න පුළුවන්. නමුත් ඒ තියෙන ඉඩ පාවිච්චි කරලා අපි යම් යම් දේවල් හරි හදාගත්තොත් ඒක අපිටත් හොඳයි. අපි දන්නවා අපිට පිරිසිදු හොඳ ආහාර ගන්න පුළුවන් කියලා. ඒ වගේම ඉදිරියේ එන අර වගේ මහා විෂමකාරී තත්ත්වයකින් අපිට ගැලවීමේ හැකියාවක් ලැබෙයි. අපි අද ඉරිදා දවසේදී සාමාන්‍ය අපේ තිබෙන වැඩසටහන රාමුවට වඩා වෙනස් කරමින් මේ සංවාදයේ වැඩසටහන විශේෂ වැඩසටහනක් විදිහට අපි අද යොදාගත්තෙම කොරෝනා පාලනය හා සම්බන්ධව මාධ්‍ය වගකීම් ඉටු කරන්නට විශේෂයෙන්ම කොරෝනා පාලනය සහ ජනතා වගකීම් පිළිබඳ මාතෘකාව අරමුණු කර ගනිමින් තමයි පෙර හෝරා දෙක කාලයක් මේ පිළිබඳ සංවාදයේ නිරත වුණේ. කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨය නියෝජනය කරමින් ඒ වගේම ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ සභාපතිවරයෙක් දරන මහාචාර්ය ඉන්දික කරුණාත්ලක මහත්මයා අපේ ආරාධනාව පිළිගෙන පැමිණියා. බොහොම ස්තුතියි ඔබතුමන්ට. එවගේම කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයම නියෝජනය කරන එවගේම ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ උපසභාපතිවරයෙකු හොබවන මහාචාර්ය මනුජ් වීරසිංහ මහත්මයා අපේ ආරාධනාව පිළිගෙන පැමිණියා. ඔබතුමාට බොහොම ස්තුතියි. එවගේම බොහොම කාර්යබහුල වටපිටාවක් ඔබතුමා සියලු දෙනාම විසින් මේ අතරතුරේදී විශේෂයෙන් අපි දන්නවා ජාතික බෝවන රෝග විද්‍යාලයේ බොහෝත්ම කාර්යබහුලයි. ඒත් අපේ ආරාධනාව පිළිගෙන මේ අවස්ථාවට සම්බන්ධ වුණා විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රමතුමා නිතුමන් ජ්‍යෙෂ්ඨ කායික රෝග විශේෂඥ වෛද්‍යවරයෙක් වගේම කායික රෝග විශේෂඥ වෛද්‍ය සංගමේ සභාපතිවරයා තමයි වොමසෝදි ඔබතුමාට අපේ ආරාධනාව දෙන්නියට ආයිබන් ඔබතුමාට. ඒ වගේම අපේ ආරාධනාව පිළිගෙන බොහොම කාර්යබහුල දවසක අපේ ආරාධනය මග නොහැර දකුණු කොළඹ ශික්ෂණ රෝහලෙහි විශේෂඥ වෛද්‍ය ශිරාණි චන්සිරි මහත්මිය පැමිණියා. බොහොම ස්තුතියි ඔබතුමිය. එතුමිය ශ්‍රී ලංකා ශුද්ධ ජීවීන්ගේ විද්‍යාලයේ සභාපතිවරයා හොබවන්නේ. බොහොම ස්තුතියි ආයිබන් ඔබතුමියට. ඒ වගේම මේ වැඩසටහන නරඹපු ඔබ සියලු දෙනාට මේ හෝරා දෙක කාලයක් තිස්සේම ගෙන ආපු තොරතුරු පණිවිඩ නැවත නැවතත් අවධාරණය කරන්නට හිතේ ධාරණය කරගට ඔස්සේදී සමාජ වගකීමක් විදිහටම මේ පරාජය කරන්න ධෛර්ය ශක්තිය ලැබේවායි ප්‍රාර්ථනා කරමින් අපි අද සංවාදයේ සමු කරනවා. සුබ රාත්‍රියක් වඩා යහපත් ජයග්‍රහී සුබවාදී හෙට දවසක් ප්‍රාර්ථනා කරමින් අයබෝවන්.